Good evening හැමෝටම මම හිතනවා ඔයාලට මාව ඇහෙනවා ඇති කියලා. නදීෂා ඉන්නව නේද? Hello. ඉන්නවා. Alright, okay. මුලින්ම කියන්න ඕනේ thank you හැමෝටම මේ පොඩි short notice එකකදී මේ session එකට එකතු වුණාට. මේක කරන්න ප්‍රධානම හේතුව තමයි මයි නදීෂායි කාලයක් තිස්සේ අපි කතා කරගෙන හිටියා මේ ලංකාවේ මේ දැන් තියෙන වර්තමාන ආර්ථික සහ දේශපාලන තත්ත්වයත් එක්ක ලංකාවෙන් එළියට යන්න බලන ප්‍රමාණය සෑහෙන වැඩි. ඉතින් අපිට තිබ්බ අදහසක් තමයි ගොඩක් මොකද මම දන්නවා නදීෂාව ගොඩක් අය දන්නවා. නමුත් නොදන්න අයට කියනවා නම් නදීෂා මැලේසියාවේ පෙට්‍රෝනාස් යුනිවර්සිටි එකේ PhD එකක් තියෙන ඔය විදේශගත වීම සම්බන්ධයෙන් හොඳටම මටත් වඩා එක්ස්පීරියන්ස් තියෙන ඒ වගේම මෑතකදී ඔස්ට්‍රේලියාවේ තියෙන ඩිස්ටින්ගිෂ් ටැලන්ට් වීසා එකක් අරගෙන මෙහාට සංක්‍රමණය වෙන කෙනෙක්. ඉතින් එයාගේ ඒ දැනුම් පරාසය ගොඩක් පුළුල්. මට වඩා විශේෂයෙන්ම ඔය ස්කෝලර්ෂිප්ස් පැත්ත ඊට අමතරව විදේශ රැකියාව වගේ දේවල් ගැන නදීෂට අයිඩියා එකක් තියෙනවා කියලා එයාට අනන්‍යව මම හොඳටම දන්නවා. ඒක තමයි අපි මේ කතාව කරන්න ප්‍රධාන හේතුව. අනිත් එක තමයි මේක ඊටාම කැෂුවල් කන්වර්සේෂන් එකක්. අපිට බලාපොරොත්තුවක් නෑ මේ මහා ලොකු ප්‍රොෆෙෂනල් විදිහට මේක කරන්න. අපි දෙන්න දන්න දේවල් ෂෙයා කරගන්න එක තමයි අපේ ඇත්තටම බලාපොරොත්තුව. ඉතින් අපි බලාපොරොත්තු වෙනවා මේ කන්වර්සේෂන් එකෙන් පස්සේ යම් කාලයක් ඔයාලට දෙන්න questions and answers වලට. ඒකට තෝරගත්ත questions කීපයකට අපිට answers දෙන්නත් පුළුවන්. ඊට අමතරව තව විනාඩි 10කින් හෝ 15කින් විතර මම බලාපොරොත්තු වෙනවා අපි අපේ යාළුවෙක් වෙන ඔස්ට්‍රේලියාවේ ලියාපදිංචි සංක්‍රමණික ඒජන්තවරියක් වෙන සොෆීව සම්බන්ධ කරගන්න. මොකද සොෆී ඇත්තටම මේ දැන් ඔස්ට්‍රේලියාව වෙලාව 11:00යි. ඉතින් මම කැමතියි එයාගේ සෙෂන් එක කම්ප්ලීට් කරලා එයාව යවලා අපි දෙන්නට ඊට පස්සේ කතා කරන්න පුළුවන්. ඉතින් නදීෂා මේ thank you මේ සෙෂන් එකට join වුණාට. මට මුලින්ම අහන්න තියෙන ප්‍රශ්නේ තමයි ලංකාවේ වර්තමානයේ තියෙන ආර්ථික සහ දේශපාලන තත්ත්වයක් එක්ක ලංකාවෙන් එළියට යන්න බලන ප්‍රමාණය සෑහෙන වැඩි වෙලා තියෙනවා. ඇත්තටම ඔය ලංකාවෙන් එළියට යන දේ ගැන ඔයාට මොන හරි අදහසක් තියෙනවද කියන්නේ? ඒ කියන්නේ සංක්‍රමණය කියන එක ඒ කියන්නේ මේක ඇත්තටම අපි පුරුදු තත්ත්වයක් නෙමෙයිනේ. කියන්නේ අපි දැන් ලංකාවේ 10 දෙනෙක් ගත්තොත් යම්කිසි ප්‍රොෆෙෂනල් බෑග්ග්‍රවුන්ඩ් එකක් තියෙන. ඕකෙන් ඇත්තටම 7-8 දෙනෙක්වත් කොහේ හරි යන්න ඕනි කියලා අදහසේ තමයි ඉන්නේ. යරෙන්න මං හිතන්නේ යාලට ක්ලියර් අයිඩියා එකක් තියෙනවා කියලා. මොකද්ද කරන්න ඕනේ? කොහාටද යන්න ඕනි කියන එක ගැන. කොහාට හරි යන්න ඕනි කියන වගේ අදහසක් තමයි මට දැනෙන විදිහට තියෙන්නේ. ඒක ගැන ඔයාගේ අදහස මොකද්ද? සමල්ක අත්‍තරම දැන් මම ගැන හිතලා ගත්තොත් මම ලංකාව මෙච්චර ආර්ථික වශයෙන් වටින කාලෙක නොවුණත් මමත් යම්කිසි පුද්ගලික ජීවිතයේ එක එක හේතු නිසා කොහෙට හරි යන්න ඕනේ කියපු තැන මමත් හිටියා. සහ එහෙම ඉඳලා කරපු ප්ලෑන් එකකින් තමයි ඉතින් ප්ලෑන් ෂීට් එකකින් මේක හරි ගියේ. ඒකට කොහෙට හරි යන්න ඕනේ කියන අදහස හරි කොමන් මේක ඕන කෙනෙකුට එන්න පුළුවන් අදහසක්. මොකෝ අපිට ලංකාව තුළ තියෙන ඔප්ෂන්ස් ගොඩක් අඩු නිසා. එතකොට ඒක ගැන අපිට කමෙන්ට් එකක් නැහැ. ඒක අපිට ඇක්සෙප්ට් කරන්න ඕන දෙයක්. ඊළඟට එහෙම වෙන කෙනෙකුට මේ මගේ බෑග්ග්‍රවුන්ඩ් නොයිසස් තියෙනවා. ඉතින් මේකට කරන්න දෙයක් නැහැ. නෑ ඒකට කරන්න දෙයක් නෑ. ඒක අපි කොහොමත් මේක ඊටාම කැෂුවල් කන්වර්සේෂන් විදිහට කරමු. ඕකේ. අපි කොහෙට හරි යන්න ඕනේ කියලා හිතනවා නම් ඒක හරි ඒක ඇක්සෙප්ට් කරලා ඊට පස්සේ අපිට සිද්ධ වෙනවා අපි කොහාටද යන්නේ මොන විදිහටද යන්නේ කියන එක ඒ ප්‍රශ්න දෙකට උත්තර හොයාගන්න අපි විසින් කොහෙටද යන්නේ අපේ තියෙන්නේ කීයද අපේ අතේ යම්කිසි මුදලක් ඉතුරු කරලා තියෙනවද අපිට යම්කිසි අපේක්ෂාවක් තියෙනවද එහෙම නැත්නම් අපිට කිසිවක් නැද්ද අපිට මොන liabilities තියෙනවද ඒවා එක්ක කොහෙටද යන්නේ කියන එක ඩිපෙන්ඩ් වෙනවා මොන විදිහටද යන්නේ අපි දැනට ඉතියාගෙන තියෙන වෘත්තීය සුදුසුකම් මොනවද ඒ වෘත්තීය සුදුසුකම් අපිට විදේශයක
මොනවා හරි රටකට යාමට උදව්වක් වෙනවා. ඒ කියන්නේ ඒ රටට ගිහිල්ලා අපිට ඒකේ ඒ ලෙසින් ප්‍රැක්ටිස් කරන්න පුළුවන්. වෛද්‍යවරයෙකුට වෛද්‍යවරයෙක් ලෙස වැඩ කරන්න. එහෙම නැත්නම් අපි සූදානම්ද අපේ වෘත්තිය මාරු කරන්න. වෛද්‍යවරු ගිහිල්ලා අපේ වෛද්‍යවරු ගිහිල්ලා ටැක්සි එලවනවා කියන්නේ මොනවද? වෛද්‍යවරු ගිහිල්ලා වෙන රස්සාවල් කරනවා. වෛද්‍යවරු නෙමෙයි මං කියන ඕනම කෙනෙක් අපි කොස්ලා ටැක්සි එලවනවා. අපි ඔය දැකලා තියෙනවා. ෆිල්ම් වල අහලා තියෙනවා. ඇත්තටම අපි දන්නවා. එතකොට අපි ඒකට සූදානම්ද මානසික වශයෙන් සූදානම්. ඔස්සේ දැන් මම ගැන හිතුවොත් මට සංක්‍රමණය වෙන්න ඕන. ඔස්ට්‍රේලියාව, කැනඩාව වගේ රටකට ඒ රටවල් දෙක කොමන් ඔප්ෂන්ස් තියෙනවා. නිව්සීලන්ත. ඒ වගේ රටවල් වලට යනවා නම් ඉගෙන ගන්න යනවා නම් එහෙම නැත්නම් අපි රැකියාවක් සඳහා යනවා නම් පවා අපිට යම්කිසි අපේ වත්කම් පෙන්වන්න වෙනවා. ඉගෙන ගන්න යනවා කියනකොට වත්කම් පෙන්වන්න වෙනවා. එතකොට මම කියන්නේ මම මේ 2013 විතර කාලේ මට කිව්වේ බැචලර්ස් ඩිග්‍රී එකයි යම්කිසි අවුරුදු 5ක වර්ක් එක්ස්පීරියන්ස්. ඒකේ ඒ දෙකත් එක්ක මට යන්න වුණා ඉගෙන ගන්න. මට ඕස්ට්‍රේලියාව වගේ රටකට යන්න බෑ. ඉගෙනීම අතින් කියනවා නම් මට ක්ලාස් එකක් තිබ්බේ නැහැ. ඒකට ඕස්ට්‍රේලියාවේ පෝස්ට් ග්‍රැජුවේට් ස්කෝලර්ෂිප් ගන්න නම් අනිවාර්යෙන් ක්ලාස් එකක් බොහෝ වෙලාවට බලනවා. ක්ලාස් එකක් නැතුව යන්න බෑ. ක්ලාස් එකක් නැතුව යන්න පුළුවන් ගෙවලා MSc එකට. MSc එකට ගෙවලා MSc එකට ගෙවලා යනවා නම් මට තියෙන්න ඕන වත්කම්. මට පෙන්වන්න වත්කම් තියෙන්න ඕන. මට කෝස් fee එක ගෙවන්න පුළුවන් වෙනවා. ඒකට මම විවාහකයි. මට දරුවෙක් ඉන්නවා. මට පෙන්වන්න වත්කම් නැහැ. සහ මට කෝස් fee එක afford කරන්න බෑ. එතකොට මට ඒ වගේ රටවල් වලට යන්න බෑ. ඉතින් ඒක මම විසින්ම ප්‍රතික්ෂේප කරනවා. හැබැයි ඔයගොල්ලෝ එහෙම වෙන්න ඕනේ දැන්. ඒක චැලෙන්ජ් එකක් විදියට බාර අරගෙන බැංකුවකින් ලෝන් එකක් අරගෙන එහෙම නැත්නම් ඔය සල්ලි පෙන්නන අයගේ යම් කිසි පොලි මුදලක් ගෙවලා සල්ලි අරගෙන මේ චැලෙන්ජ් එක අරගෙන මම මේ රටට ගිහිල්ලා හම්බ කළ කෝස් fee එක ගෙවනවා part time වැඩ කරලා කියලා චැලෙන්ජ් එක බාර ගන්න ඉන්නවා. ඒක තමන් මට ඩිපෙන්ඩ් වෙන්නේ. තමන් ඒ චැලෙන්ජ් එක ගන්නවාද? ඒ චැලෙන්ජ් එක ගත්තොත් තමන්ට මෙන්න මේ දේවල් වලට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. රස්සාව කරන අතර ඉගෙන ගන්න අතරතුර full time අපිට වැඩ කරන්න සිද්ධ වෙනවා. උදේවරු ඉගෙනගෙන හවස් වරුව වැඩ කරන්න. ලොකු fee එකක් ගෙවන්න ඕන. එතකොට මේ රටේ living cost එක වැඩි. ඒකට ලෑස්ති වෙන්න ඕන. දරුවෝ එහෙම ඉන්නවා නම් පවුලක් විදියට යනවා නම් එතකොට මෙඩිකල් වගේ අනිත් expenses බලන්න ඕන. ළමයින්ගේ education වලට සල්ලි යන්නේ නැහැ. ඒක රජයේ ඉස්කෝලේකට ගන්නොත් ළමයින්ගේ education පැත්ත ඕකේ වෙයි. නමුත් අපි medical expenses දරන්න ඕන. ඉතින් මම සූදානම් වෙන්නේ නැහැ ඒකට. ඒ නිසා මම ඒක අතෑරියා. ඒ වගේ රටවල් මට කරන්න බෑ. ඇමරිකාවට පුළුවන් මම හිතන්නේ MSc ස්කෝලර්ෂිප් ගන්න. ඒකත් ප්‍රොෆෙසර්ස්ලාට ලියලා එහෙම නැත්නම් අපි ෆෙලෝෂිප් වලට ඇප්ලයි කරනවා නම් තරඟකාරී ඒවට. ඉතින් අපිට අපේ ඇකඩමික් මෙරිට් එක මත තමයි සමහරවිට ඒක ගොඩක් වෙලාවට ලැබෙනවද නැද්ද කියන එක තීරණය වෙන්නේ. ඔව් ලෝවර් එකක් මට තිබුණේ. ඉතින් මට එතෙන්ට යන්න බෑ. ඔව්. ආසියාවේ රටවල් කියනවා. එතකොට මැලේසියාවේ ඒ කාලේ අර එඩියුකේෂනල් හබ් එකක් විදිහට දිනුවමින් පවතින කාලේ නිසා ඒගොල්ලෝ ගොඩක් අවස්ථා දීලා තිබුණා. එකක් ඒගොල්ලෝ ක්ලාස් එක කන්සිඩර් කරේ නැහැ. අනිත් එක ඒගොල්ලෝ ලොකු සල්ලි ප්‍රමාණයක් යට කළා රිසර්ච් ඇන්ඩ් ඩෙවලොප්මන්ට් වලට. විශේෂයෙන්ම පෙට්‍රොනාස් වගේ පෞද්ගලික ආයතනයක් ඒක විශ්වවිද්‍යාලයක් මිලදී ගත්තා. ඒ විශ්වවිද්‍යාලයේ R&D වලට ඒගොල්ලෝ ලොකු සල්ලි පම්ප් කරා. ඒ කාලේ ආපු ඒ අවස්ථාවත් එක්ක මම ප්‍රොෆෙසර් කෙනෙකුට ලියලා අතන මම කොන්ෆරන්ස් එකකට ගියේ. කොන්ෆරන්ස් එකකට යද්දි මට හොඳ රිසර්ච් පේපර් එකක් තිබ්බා. ඒක ප්‍රසන්ට් කරා. ඒක නිසා මට හැදිච්ච යාළුවෝ පිරිසක් තිබ්බා. ඉතින් මේ යාළුවා අතරින් තමයි මේ ස්කෝලර්ෂිප් එක ගත්තේ. මොකෝ එහෙ හැම ප්‍රොෆෙසර් කෙනෙක්ම ස්ටුඩන්ට්ලා කීපයක් එන්ලිස්ට් කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා අවුරුද්දකට. MSc වලට සහ PhD වලට දෙකටම. ඒ රටේ MSc වලට ස්ටයිපන්ඩ් එකක් ගෙවනවා. MSc ස්කෝලර්ෂිප් එකට ස්ටයිපන්ඩ් එකක් ගෙවනවා. එතකොට පවුලක් වශයෙන් ගිහිල්ලා ඉන්න හරි පහසුයි. මලේසියාවේ මිනිස් කොස්ට් එක අඩුයි. ඉතින් මට PhD එක කරන්න මම ඕස්ට්‍රේලියාවේ සල්ලි ගෙවලා PhD එක කරන්න පුළුවන් යුනිවර්සිටි. ඒකට මම සල්ලි ගෙවලා ඕස්ට්‍රේලියාව වගේ දියුණු රටකට ගිහිල්ලා
ස්ට්‍රගල් කරමින් යනවාද එහෙම නැත්නම් මගේ ඇකඩමික් ජර්නි එක ෆුල් ස්ටයිපන් එකක් හම්බ වෙනවා කෝස් ෆී එකට කීයක්වත් ගෙවන්න ඕනේ නැහැ මට සියලු දේවල් මමිලේ හම්බ වෙන මැලේසියාවට යනවාද ඉතින් තීරණය කළා මැලේසියාවට යනවා. ලේසි දෙයක් තෝරගන්න. එතකොට මට 100%ක්ම මගේ ඇකඩමික් වර්ක් එකට ඔළුව දෙන්න පුළුවන් මම කරේ රිසර්ච් එකක් ඒක හරියටම කරා. ඒකද ඒ ගත කරපු අවුරුදු 4 ඒකට දීපු දේ නිසා තමයි සමහරවිට මොනවා හරි ලැබුණා නම් අද දක්වා මේ ලැබෙන දේ ඔක්කොම ලැබෙන්නේ. ඔව් ඒක හරියටම හරි මේ මොකද මටත් ඒක තමයි ඇත්තටම ගොඩක්ම මට ඔගේ කතා කරන්න ඕනනේ මොකද මම දකින්න අසාමාන්‍ය විදිය වැඩිවීමක්. දැන් මම ওই රටවල් වල නම් කියන එකේම හරි නෑ මොකද දැනටත් ප්ලෑන්ස් තියන අය කියන්නේ මේ ඒව ගැන ප්ලෑන් කරගෙන ඉන්න පුළුවන්. නමුත් දැන් මේ දවස්වල ওই සමහර යුරෝප රටවල් වලට ලංකාවෙන් යනවා සෑහෙන ලොකු ප්‍රමාණයක්. මම දන්න තරමින් ඒ රටක තාම ස්ථිරපදිංචියටවත් එහෙම નિયમિત ක්‍රමයක් හඳුන්වලා දීලා නැහැ. ඒ කියන්නේ ස්පොන්සර්ෂිප් එකක් වගේ තිබුණොත් ඇරෙන්න අර ක්ලියර්ලි ඩිෆයින් පියා පාත් එකක් නැහැ. නමුත් ලංකාවෙන් ගොඩක් අය යනවා. මම දන්න තරමින් 2012න් වගේ පස්සෙත් මෑතක් විතර වෙනකන් 2012 ඉඳන් 2016 17 වෙනකුණුත් ඔය වගේ ට්‍රෙන්ඩ් එකක් එහෙමම තිබුණා. මම පෞද්ගලික දන්නවා ඒ රටවල් වලට ගිහිල්ලා ලංකාවට ආපහු රිටර්න් එන්න උන අය. එයාලගේ පදිංචියක් හදාගන්න බැරුව කියලා. මුදලක් වියදම් කරලා ගිහිල්ලා ආපහු අය. ඉතින් ඒ වගේ දේවල් දකිද්දි දැන් මටත් ඉතින් ඕක පොඩක් කතා කරන්න හිතුණා මොකද ওই සබ්ජෙක්ට් එක ගැන මොනවා හරි අපිටත් දෙයක් ඇඩ් කරන්න පුළුවන්. මං හිතන්නේ මටත් ඔය මයිග්‍රේෂන් එක්ස්පීරියන්ස් එකක් තියෙනවා. යම් කිසි මට්ටමක. ඉතින් මගේ අදහස තමයි නදීෂා දැන් අපි කියමු අවුරුදු දැන් මට ගොඩක්ම කතා කරන්න ඕනුනේ අපි හිතමු අවුරුදු 30ක විතර ලංකාවේ හොඳ රස්සාවක් කරන අවුරුදු 30යි 35යි මට්ටමට වගේ ලංකාවේ හොඳ රස්සාවක් කරන ළමයි ඉන්න කෙනෙක්ට අපි හිතමු යාට ඉගෙන ගන්න යන ඕනේ කියලා. දැන් ඒ යන්න ඕනේ කෙනාට අපි කියමු මොනවා හරි උපාධියක් තියෙනවා ක්ලාස් එකක් එක්ක. සෙකන්ඩ් අපර් එකක් හෝ සෙකන්ඩ් ලෝ එකක් අඩුම තරමේ හෝ ෆස්ට් ක්ලාස් එකක් තියෙන කෙනෙක්ට ඔයා රෙකමන්ඩ් කරනවද ටියුෂන් ෆී එකක් ගෙවලා කීයක් හරි කමන්නේ ෆීස් ගෙවලා රටින් යන්න හොඳයි කියලා. ඔයාගේ අදහස මොකක්ද ඒක? උත්තරේ ඔව්. එතකොට ඒ ඔව් එකත් එක්ක මෙන්න මේ දේවල් සපුරන්න ඕනේ. එකක් තමන්ගේ fee එක කොහොමද ගෙවන්නේ තමන්ට බරක් නොවන විදියට තමන් ස්ට්‍රෙස් නොවන විදියට fee එක ගෙවන්නේ කොහොමද කියන එක ගැන ප්ලෑන් එකක් ගන්න. ඒ රටේ ඉන්න යාළුවන්ට කතා කරලා ඒ ප්‍රාන්තයේ ඉන්න යාළුවන්ට කතා කරලා තමන් කැෂුවල් රස්සාවක් කරොත් කීයක් හම්බ කරන්න පුළුවන්ද? ඒකෙන් කීයක් ටැක්ස් කැපෙනවද? තමන්ට කීයක් ඉතුරු වෙනවද? එතකොට තමන්ට ප්ලෑන් එකක් හදා ගන්න වෙනවා. තමන් කය මෙච්චර වැඩ කරොත් මෙච්චර හම්බ කරනවා. එතකොට මූලික අධ්‍යයනයේදී තමන් තනියම දෙයන්නේ පවුලත් එක්කද යන්නේ. කොහෙද ඉන්නේ? හදින්සි වෙන්නේ. එතකොට රීජනල් ඒරියා එකකට බොහෝ දුරට දැන් ඒක රීජනල් ඒරියා එකකට ගියොත් එයාට PR වගේ ලබා ගන්න පහසුවක් තියෙනවානේ. එතකොට යන්නේ කොහෙටද? ඒකේ තියෙන යුනිවර්සිටි මොනවද? ඒ යුනිවර්සිටි වල තමයි ඉගෙන ගන්න මොනවද? ඉගෙන ගන්න කෝස් එක දැන් තමන් අවුරුදු 2ක් ඉගෙන ගත්තට පස්සේ තමයි ඊළඟට තමන් මේකේ ස්ථිර පදිංචිය ලබා ගන්නවද? වර්ක් පර්මිට් එකක් ගන්නවද? අර ග්‍රැජුවේට් වීසා එකට යනවද කියන එක ඇප්ලයි වෙනවා. එතකොට ඒ අවුරුදු 2කට පස්සේ මේ රටේ තියෙන ලේබර් මාකට් එක සහ ඒගොල්ලන්ගේ තියෙන අවශ්‍යතාවය වෙනස් වෙන්නේ කොහොමද? දැන් අපි හිතමු ටවුන් ප්ලෑනර්ස්ලාට මම 2015 14 වගේ කාලේ මට ඇප්ලයි කරන්න ඕන වුණා. ඒ කාලේ ටවුන් ප්ලෑනින් කියන එක අර ලිස්ට් එකේ තිබ්බා. ලිස්ට් එකෙන් අයින් වුණා. දිගටම තිබිලා ලිස්ට් එකෙන් අයින් වුණා. ඒකට අපිට බලන්න ඕන තව අවුරුදු 4කින් විතර දැන් මෙයා ඉගෙන ගන්න ඕන නම් තව අවුරුදු 4කින් ලේබර් මාකට් එක වෙනස් වෙන්නේ කොහොමද කියලා Google කරලා කියවලා බලන්න. ඒ ප්ලෑන් එකේ යන්නේ. මේ රටේ තියෙනවා ලේබර් ෂෝටේජ් එකක්. තව අවුරුදු 4ක් වෙනකොට පිරෙන්නේ මොනවද? දිගටම අවස්ථාව තියෙන්නේ කාට? ඒකට ඒ වගේ අදහසක් ඔළුවේ තියෙන්නේ. සල්ලි ගෙවලා යන එක පළවෙනි ප්‍රශ්නේ දෙනවා නම් සල්ලි ගෙවලා යන එක ඕකේ. පළවෙනියට තමන්ගේ උත්සාහ කරන්න ඕනේ තමන්ගේ යුනිවර්සිටි එකට එළියලා ගන්න පුළුවන් උපරිම කෝස් ෆී රේඩියෝ එක ගන්න. ස්කෝලර්ෂිප් ගන්න. මම හිතන්නේ ඇප්ලයි කරනකොට ස්කෝලර්ෂිප් ගන්න අමාරු MSc වගේ නක්
නමුත් fee waivers දෙනවා. ඒක bachelor students ලටත් දෙනවා. මම දන්නවා කොළඹ campus එකේ මංගි කෙනෙක්. එයා කොළඹ campus එකේ මාස 9ක් හෝ 10ක් ඉගෙනගෙන එතකොට කොවිඩ් ආවා. ඒ අතරතුර එයාගේ අයියා මෙහෙට ඇප්ලයි කරනවා. ඇප්ලයි කරන පෞද්ගලික ආයතනයක් කරහා ඒජන්සි එකක් කරහා ඇප්ලයි කරාට පස්සේ එයාට 80% ස්කෝලර්ෂිප් එකක් හම්බ වෙනවා තමයි. හොඳටම හොඳයි. බැචලර්ස් වලට. බැචලර්ස් යුනිවර්සිටි ඔෆ් ක්වීන්ස්ලන්ඩ් වල අවුරුදු එකමාරක් කම්ප්ලීට් කළා. දැන් මම හිතන්නේ මේ අවුරුද්ද වෙනකොට එයාගේ මේ මාස වෙනකොට එයාගේ ඩිග්‍රී එක ඉවරයි බැචලර්. ඒකද UQ එක ලෝකයේ පිළිගත්ත මේ රටේ තියෙන ප්‍රමුඛතම GH වලට අයිති වෙන ප්‍රමුඛතම විශ්වවිද්‍යාලය. එයාට ඒකේ 80% ස්කෝලර්ෂිප් එකක් දෙනවා. දැන් මේක කියනවා කියලා කවුරුත් රාජ්‍ය විශ්වවිද්‍යාලවල දාලා යන්න එපා. දාලා එහෙම එන්කරේජ් මටත් සෑහෙන ප්‍රමාණයක් කියනවා මේ. ඒ කියන්නේ හොඳ සමහරු මේ මොනවා හරි කියන්නේ ජොබ් ඔරියන්ටඩ් ඩිග්‍රීස් අපි කියමු ෆිසික්ස් හරි කෙමිස්ට්‍රි සමහර අය ඉංජිනේරින් කරන අය පවා ඔය මට රැන්ඩම්ලි එනවා මෙහෙම මම ඩිග්‍රී එකේ සෙකන්ඩ් ඉයර් ඉන්නේ තර්ඩ් ඉයර් ඉන්නේ යන්න පුළුවන්ද ඒ වගේ මම නම් ගොඩක් වෙලාට කියන්නේ ඔය ඩිග්‍රී එක කම්ප්ලීට් කරලා ඊට පස්සේ තියෙන ඔප්ෂන්ස් බලන්න කියලා. ඒ කියන්නේ අතරමැද ඉන්න අය. සමහරවිට ඒ කාලේ මම හිතන්නේ අපිට ඔහොම තිබුණා ඒක හරි කොමන් සමහරවිට ඒක රට යන විදිය නෙමෙයි ඒක Tamanට යම් Tamanගේ ඒ ජීවන රටාවත් එක්ක යනකොට මේ සතරලත් එක්ක යනකොට දැනෙන දෙයක් ඩිග්‍රී අතල්ලා දාලා යන්න හිතන ඒක හරි පොදු යෝනිසනෙක. ඉතින් යන්න ඒ චැලෙන්ජ් එක බාර ගන්න හැබැයි ඒකට නිසි ප්ලෑන් එක තියාගන්න. මම හිතන්නේ නදීෂා අපි සොෆීට කතා කරලා මොකද ඊට පස්සේ එයත් එක්ක කරන කන්වර්සේෂන් එකෙන් ගන්න අදහසත් අපිට ටිකක් වැඩිපුර කතා කරගෙන යන්න පුළුවන් කියලා මම හිතනවා. එයාටත් අපි කතා කරලා ඉමු. මම හිතන්නේ මේ කන්වර්සේෂන් එකේ මේ පාර්ට් එක අපි ඉංග්‍රීසි වලින් කරමු obviously මොකද සොෆීට සිංහල තේරෙන්නේ නැති නිසා. Sophie, are you there? Hello. Hello. Yeah, hi. Can you hear us? Yes, I can. Can you hear me? Yes, you are live with us. We have about 80 plus participants, and we also have Nadeesha here, a good friend of mine. So hi, Nadeesha. Yeah. Hi, the reason why we invited you is because we had a discussion for quite some time to organize a session of this sort, where we can just discuss casually about the educational opportunities, the overall migration opportunities available to Australia, and also about employment opportunities. Because as you may know, Sri Lanka is currently going through a bit of a crisis, political as well as economical. So pretty much everyone is trying to move out of the country in search of greener pastures. So I expect from you to explain our participants here a bit about the options available for them to migrate to Australia. Let's talk about skill migration. So do you mind telling me a bit about the pathways they have? Say for an example, if a Sri Lankan national want to come and live in Australia as a skill migrant, what are the options they have to do that? Okay. So the major option we see is skill migration in 3 different visa, which is 189, 190, and 491 visas. Okay, they are all called skilled migration. Okay, so I'll discuss first about the overall process and then tell about the main difference between the 3. Okay, yeah. Okay, so the process I can say is quite straightforward. Okay, first step is to make sure that your occupation, which means your current job or your past work experience, has the occupation on the occupation list, which is the Australian government recognized. It's a skill that the Australian society requires. Okay, so make sure your occupation is on the list. And then get your occupation qualified by the skill assessment organizations here in Australia. This is the first step. Okay. And after the skill qualified, then second step, then we will submit to the EOI. EOI is called
is short for express of interest. Yeah. Okay, yeah, when you submit this one, actually it's a kind of a form that calculates your points. And we have the points calculation system or table on our website. Okay. Let me stop you right there because Oh. suddenly I have this question about EOIs because most Sri Lankans I know, I receive at least 4 or 5 random calls on daily basis about migration, although I'm not a migration agent myself. So one common question they have is, one thing I notice at least about them is that when they apply for a state nomination, they tend to apply for all the state combined. I think I had a chat with you about this earlier as well. Because if someone want to come to South Australia, for an example, on 491, those who apply by themselves tend to apply for all states together. They apply for SA, they apply for WA, they apply for NSW, they apply for Vic Regional. And end of the day, they end up getting no invitation at all. So do you, as a migration agent, recommend applicants to do that, especially with 491? Yeah. I think that for state nomination, because I'll discuss about the difference between the visas, okay, later. But I strongly recommend that once you decide to apply, you just apply for one state for once. Exactly. It's not Yeah, like I had that click question. all the I wanted states. to discuss it here because if I Yeah. were in the selection committee, and if I want to pick applicants who are, who are telling us that they will be committed to our state, and if I see an application, where they have applied for multiple states together, I may naturally not pick it. I mean, it's quite Yeah, natural, right? We don't see any because commitment there. yes. Because Yeah. state nomination is quite like you like the state or you commit to stay in the state. That's why before you come, you already have some basic understandings, and you have your decisions, etc. That binding you to this state. So the state government will think, oh, this applicant is very interested in our state and would like to stay long term in our state. Then we like to give the applicant the part a quota, right? Because each state they have the quota to distribute. So if a state government says, oh, I distributed several invitations, but turns out none of them apply, then it's their fault. So that's why I wanted to talk about it because I think that's one of the very common mistakes we Sri Lankans make. Like even with my case now, I apply for postgraduate opportunities in Nordic countries, and so many clients ask me like, why don't you apply for multiple options? Like they're not even focused at all about what they apply for. They apply for, like, yeah, for an because example, for they each sometimes state apply for actually business. Right? Yeah, go ahead. yes. Yeah, because for each state nomination, it's okay. Current state is like you need to draft something, okay, draft some documents, say that I like this, why I like the state, why I would like to apply for the state nomination from this state. Like, so yeah, each state is different. Like some of the states, they require, before they sending out the EOI, they even require you to submit a register of interest. It's like only you submit the register of interest and they pick you, then you can apply for their state nomination. So each state is different, and yeah, so that's why I strongly recommend that we only apply for one state nomination once. Clear. So you were earlier explaining about the options available for migration, and so basically what you were telling us about is I think the 3 main categories: 190, Yes. 189, and 491. And yeah, please continue from there. Okay, so we're talking about the second step. So submitting this EOI, okay, and then get the invitation. Because for 189 or state nominee, you can apply at the same time, which means that
Either you get an invitation from the federal government or you get from the state government, one specific state government. Okay. And then that after the invitation, then you can submit the visa application right away. It's a third step. And after submission, this visa application file totally, completely, and around, currently it's quite quick. It's around 4 months, even 3 months, 3 to 4 months, then you can get the visa. Yeah, that's awesome. Yeah. Yeah, so this is the process. Okay. So And what you then recommend? Yeah, please. Sorry. Oh, for sorry. interrupting. So then comes to our second part about difference between the three. So before I go, before I come to this part, then what you're just talking about? Sorry, I forgot the question. So anyway, I'll ask it this way. Now, most Sri Lankans, most Sri Lankans at least, a little bit of them I know, they want to always focus on 189, the permanent residency scheme. Do you recommend highly qualified applicants to stick to 189, or do you recommend them to apply for something like 491? What you So think is let's come, the best time? yeah. So let's come to our difference between the three. Okay. So 189 is from the federal government. It's called individual, independent visa application. Okay, and 190 and 491 they are from state government. Okay, so biggest difference, firstly, is for the state nomination, the government give you additional points. For 190, you get 5 additional points, and for 491, you get 15 additional points. Yeah. And for 189, you get nothing, right? You just get the normal points, okay, Yes. on our EOI system. Okay, so for the offshore applicants, that if they cannot meet the minimum criteria, 65 points, then they must get the state nomination. Okay, and also for some occupations, if you are not on the critical list of the occupation, like you're not a nurse or not a teacher, you're not qualified as a teacher or nurse or social worker, that is actually the invitation points, okay, on 189 visa is relatively higher than 65. At least, okay, I think currently 75 for those engineers, etc. So that's why we see it for the offshore applicant, okay, if your occupation is not like nursing or on healthcare part or on like teachers, etc., the possible invitation you can get is from a state nomination. That means that you possibly need to apply for 190 or 491. In most cases, 491 is it has the lowest requirements possible for a skilled immigrant, right? Out of the 3 categories we talked about. Like compared to 190, 189, 491 has the least amount of requirements, right? And it's just from the points wise. Points, right? Yeah, exactly. Yeah, just from points wise, yeah. And because for each state they have the quota for either 190 or 491. They have quota. It's like a 1-to-1. So it really depends on when you apply. Sometimes in the beginning of the fiscal year, they have plenty of 190. Then they just distribute 190 invitation, and then if or actually sometimes the state just distribute 491 when it forecasts that 190 will be very limited. Then maybe in the middle of the year or in the end of the year, then the state found, I still have some quota left on 190, and still the applicant fulfill the minimum requirements, then just distribute 190. So it's kind of it's hard to say if it will be 190 or 491, but you can tell the government, like if the government for example, if the government send you the 491 visa invitation, and you can decline it,
and still waiting for 190. If you think that your opportunity is very high, but it's very hard to say, I would say. All right. So, okay. And also there's one more question. I think we have had a chat about this already in the past, during the previous sessions we completed. Do you really think someone who lives in a country like Sri Lanka needs a registered agent to apply for their skill migration? What's your opinion about it? Okay. Then I'll put it this way. Now, my personal belief is that I get all kinds of students for my recruitment firm as well. There are these type of students. They are highly qualified. They have excellent written English. They can put their thoughts together in a very nice manner. So I think even if they apply by themselves, they can get it done. And also there's this another category of applicants. They are so occupied with the employment, they don't really find time to learn all these processes and to apply. So it's better for them to use some kind of help from outside. And also there's always a third category of applicants who really have issues with their written English, the way they express their thoughts, the way they prepare their documents and all that. So my question is, if someone can really pay attention to details and learn everything throughout, follow all the official channels, they actually can apply for skill migration by themselves, right? Yes, they can. And yeah, if they apply all the information and all the details and updates on the policies, etc. But it really requires a lot of time for a person who basically have almost zero background in the immigration system. But of course, if they want to listen to our information session time by time, they can learn. I usually recommend all these applicants, like the very reason why we're conducting this session is because we want students to look at every possible avenue, look at the pros and cons of everything they do, and then pick the right option that they think is good for them. So yeah, I'll explain them a bit about what you explained. But we still provide the paid consultancy service. So if the applicant is really wanting, to study all the stuff by themselves and to try the process by themselves, then of course we can just provide the help when it's needed. No problem. So clear. So I will basically, with Nadeesha, we'll have a bit more talk about these migration options. As you explain it, we can translate it to our language and maybe discuss a bit about it. And yeah, thank you so much for joining, Sophie. I know it's too late for you now, so you can hopefully end the day for today. Anyway, to summarize what you just explained, there are three major categories of visas. One can migrate as a skilled immigrant. You have 189, which is issued at the federal level. So if issued, they can come and live in Australia, anywhere in Australia, without any restrictions. And then if they spend 4 years here on that particular visa, they can apply to become a citizen, right? 189. Yes. Okay. And 190 and 491 are nominations like skilled immigrant visas issued with the support of a particular state. So you have to apply for a state nomination from one of the Australian states. And if they accept your application and offers you an invitation, then you can apply for something called a state nomination. And then when they apply for the state nomination, if it's granted, they can try to if it's granted, obviously they can come here sooner or later, right? Yeah. So that's enough about the skilled immigrant visas, because I understand there are plenty of other visas available, and this is not the right time to cover them all. But in terms of skill migration,
I recommend everyone to look into these three major visa categories. And if you after the end of this conversation, I will Yeah, send if you. anyone who's not very clear about if they fulfilled for the skilled So as you immigration, can then see, I I just yeah. typed the website address of AU Path. So if you want any information, you can follow our website and And also always. you can pass us all the occupation or the job you are working, so we can let you know that which if you are fulfilled like on one of the occupations on the Yeah. list. So yeah, it's just a very And no, initial. on the website you can find our Facebook page where we have published discussions we had in the past. So there you can have a clear understanding about the entire migration process with regard to 491. So basically, it has certain steps. The first step is to find out if your current occupation is already listed in one of Yeah. these skilled occupation lists, and then you have to identify something we call what you call it's of a skill assessment authority. Yeah, get qualified. Yes, so you had to find out the correct assessing authority. Then you had to apply for a skill assessment, and if it's done, we can apply for the UI. For UI. Yes, Yeah. and if you are invited by any state, then you can apply for your visa. Yes. And when it comes to migration, I have never seen anyone having a visa refusal unless they have a problem with their police report or medical records. Is that right? Usually they don't Unless refuse. they hide something in the overall application. Yeah. In case Yeah. if they provide fraudulent documents, yeah, that's also a reason. So Okay. that's enough. Nadeesha, are you there? Yes, Chandrasena. Okay. So, I don't need to talk about the global talent visa, do I? Yeah. Let's talk about it too, because she's probably the only person I know in Australia. I know they can be many others from Sri Lanka, but There are personally, plenty. she's the only one I know who has, managed to obtain permanent residency under distinguished talent visa. So Okay. what is it, Sophie? Global talent visa. Okay. Global talent visa is like really for the specific research or academic professions that so they can apply. Okay. So Australian government specifies the target sectors. Okay. So there are 10 target sectors. I'll quickly go through the target sector names. Okay. And it's called resources. Okay. It's like the mining or the mining, etc. Agriculture, food and agricultural technology. Okay, and it's called like it's including like agricultural data and analytics, biology, blockchain technology, biosecurity, and food technology, etc. And then energy sector. Okay, and the health industries, and defense, advanced manufacturing, economy, digital technology, infrastructure, and finance service and financial tech, and also education. So these 10 sectors. Okay, and also to be qualified, to be eligible, you need to have a nominator in Australia to give you the nomination. To say in the same field, it's like saying it's like the saying that nominator will say something about your achievements, your publishment, etc. So give the government the overall understanding like your capability and your record on this field in this field. Okay. Okay. Then also there will be a income threshold. Currently it's Australian dollar 162,000 per year annually. It's like you demonstrate you can
you have the ability to achieve the income annually in Australia, if you can. So So basically, basically, yeah. yeah, please continue. Sorry. Sorry. So basically, the three parts of the eligibility. First is that you are in the target sector. Second, you have a nominator in your same field. And third, you demonstrate you can earn income over 162,000 per year. Yeah, clear. So if you can fulfill all these three requirements, you have a possibility to give it a try, right? Yeah, you will get invitation from, also you will get like EOI, okay, and you will get an invitation from the government, federal government directly. And it has some of the shortest processing times, I assume. For Nadeesha, I think it took like 10 days or so after the submission. Yeah, after medical. Yeah, after medical, it took like 20 days. 20 days, yeah. Yeah. And she arrived here during the COVID time. So it's remarkable. It's awesome. So Yeah. thank you, Sophie. Thank you. I think we have a pretty clear idea about the basic options. And I and Nadeesha could continue the conversation from here onwards. Yeah, from And very cute language. yeah. So thank you. And Okay. see you later. Thank you all. Bye for All right. now. Thanks. Yeah, sure. Bye. I think මේ Nadeesha ඇහෙනව නේද? මං හිතන්නේ අපිට ප්‍රශ්න ටිකකුත් තියෙනවා. මම කැමතියි දැන් අපි කතා කරේ මුලින්ම ඔය රටක් තෝරගන්න එක වගේ දෙයක් ගැනනේ. දැන් ඒකත් මං හිතන්නේ මිනිස්සුන්ගේ එක එක්කෙනාගේ අවශ්‍යතා මත වෙනස් වෙන්න පුළුවන් දෙයක් නිසා මං කැමතියි අපි කතා කරනවා නම් මම හිතමු දැන් අපිට මේ ළඟම තියෙන දේ තමයි එඩියුකේෂන් ගැන අහලා තියෙනවා. සමහරු ඉතින් ස්ටුඩන්ට් මයිග්‍රේෂන් ගැන අහලා තියෙන එක්කෙනෙක් ඊට පස්සේ මාස්ටර්ස් වලට වීසා එකක් ගන්න කොහොමද වගේ නිකන් එකකට එකක් ගැළපෙන ප්‍රශ්න ටිකක් තියෙන නිසා මම කැමතියි ඔයා කොහොමද මම දැකලා තියෙනවා Facebook එකේ එහෙම ගොඩක් ප්‍රොමෝට් කරනවා ස්කෝලර්ෂිප් ඔපචුනිටිස්. එතකොට ඔයාගේ අදහස මොකක්ද දැන් සාමාන්‍යයෙන් මාස්ටර් එකකට යන්න බලන කෙනෙක්ට ස්කෝලර්ෂිප්ස් ඇප්ලයි කරන්න පුළුවන් රටවල් වගේ ගැන අපි නිකන් අදහසක් දුන්නොත් ටිකක් සාපේක්ෂව ලේසියෙන් ඇප්ලයි කරන්න පුළුවන්. ස්කෝලර්ෂිප් ගත්තම මාස්ටර් ලෙවල් එකේ ස්කෝලර්ෂිප් එතකොට ලංකාවත් එක්ක වෙන රටවල් වල තියෙන ඇග්‍රීමන්ට් නිසා අපිට හම්බ වෙන ස්කෝලර්ෂිප් තියෙනවා. ඒක උසස් අධ්‍යාපන අමාත්‍යාංශය හරහා අපිට අවුරුද්දකට වතාවක් වෙනවා. උදාහරණයක් විදිහට ඉන්දියාවයි ශ්‍රී ලංකාවයි අතර ඒ වගේ දිවිසුවක් තියෙනවා. එතකොට අපිට ස්කෝලර්ෂිප් වර්ග කීපයක් ඕපන් වෙනවා අවුරුද්දේ මුල් කාලේ. එකක් මෞලානා සාඩ් ස්කෝලර්ෂිප් එක. ඒක 2013 අවුරුද්දේ 100 දෙනෙකුට දුන්නා. ජවහර්ලාල් නේරු ස්කෝලර්ෂිප් එක, කොමන්වෙල්ත් ස්කෝලර්ෂිප් එක. මට මතක ස්කෝලර්ෂිප් තුනයි. නමුත් ඉන්දියාවත් එක්ක එතකොට මැලේසියාවත් එක්ක සියලුම ආසියාතික රටවල් එක්ක, සාක් රටවල් එක්ක, ඒ අරගෙන කොමන්වෙල්ත් රටවල් එක්ක උසස් අධ්‍යාපන අමාත්‍යාංශයේ වෙබ්සයිට් එකට ගිහිල්ලා ස්කෝලර්ෂිප් කියන සෙක්ෂන් එකේ අතේ බලුවම ඒගොල්ලන්ගේ තියෙනවා ස්කෝලර්ෂිප් කැලෙන්ඩර් එක. ඒකේ තියෙනවා මේ ස්කෝලර්ෂිප් ඕපන් වෙන්නේ කවදාද, මොන කාලෙද, ඇප්ලිකේෂන් කෝල් කරන්නේ කොහොමද, වෙබ්සයිට් මොනවද, ඒ ඔක්කොම එතෙන්ට ගියම බලා ගන්න පුළුවන්. උසස් අධ්‍යාපන අමාත්‍යාංශ කියන්නේ Ministry of Higher Education website. UGC එක නෙමෙයි. නෑ MOHC Ministry of Higher Education website එකේ scholarship කියන section එකට ගියාට පස්සේ තියෙනවා scholarship calendar එක අවුරුද්දකට රජයේ scholarship 30ක් open වෙනවාද international කියන ශ්‍රී ලංකා රජය සහ විදේශයන් එක්ක තියෙන සම්මුතිය අනුව අපිට ලැබෙන ස්කෝලර්ෂිප්. එතකොට ඒවට සම්පූර්ණ කෝස් ෆී එක නොමිලේ යතුම් දීවනාවක් දෙනවා, ස්ටයිපන් එකක් හම්බ වෙනවා. ඒ අරෙන්න බොහෝ දුරට සියලුම ඒවට පාහේ ගුවන් ටිකට් අත නොමිලේ හම්බ වෙනවා යන්න එන්න, ඉන්ෂුරන්ස් දෙනවා. එතකොට විශේෂයෙන් යුරෝපා රටවල් වලට, UK වලට, කොමන්වෙල්ත් රටවල් වලට පහසුවෙන් යන්න පුළුවන්.
තරඟකාරී තමයි. සමහර ඒවා ඩිරෙක්ට් අදාළ රටට ඇප්ලයි කරන්න තියෙනවා. සමහර ඒවා විදේශ කටයුතු අමාත්‍යාංශයෙන් තමයි ඉන්ටර්විව් කියලා තෝරන්නේ. උදාහරණයක් විදිහට මෞලානා ආසාද්. මෞලානා ආසාද් හරි ලේසි ගන්න. 100ක් ඕපන් වෙනවා. ඒකට ඔය කියන විදිහට ඉන්දියාවේ හොඳ විශ්වවිද්‍යාල තියෙනවා. අනිවාර්යයෙන්. මට හම්බුණා 2013. ඒකට මම මේ අවස්ථාවෙන් නොගෙන තමයි ගියේ PhD එකට. මෞලානා ආසාද් දෙක හම්බුණා. ඒ කියන්නේ මම සෙකන්ඩ් ඕවර් එකක් තිබිලත් මට ඇප්ලයි කරන්න පුළුවන්. ඒක නිසා ඔය ග්‍රේඩ් එක ගණන් ගන්නේ නැති ස්කෝලර්ෂිප් යාතියක් තමයි මෞලානා ආසාද්. ඉස්සරටම ඇප්ලයි කරන්න පුළුවන්. හැම එකටම සෙකන්ඩ් අපේ ඩිග්‍රී එකක් ඉල්ලනවා. මෞලානා ආසාද් දෙකට ඉල්ලන්නේ නැහැ. එතකොට ඒකට දැම්මා මට ඉන්ටර්විව් ආවා. ඉන්ටර්විව් එකට ෆේස් කරා. ඊට පස්සේ ස්කෝලර්ෂිප් එකට සිලෙක්ට් වුණා කියලා ආවා. නමුත් ස්කෝලර්ෂිප් එක ගත්තේ නැහැ. මම මැලේසියාවට ගියපු නිසා. එකක් විශේෂ අධ්‍යාපන අමාත්‍යාංශයේ තියෙන වෙබ්සයිට් එක. අනිත් එක ඉතින් ජෙනරල් Google search එකක් කරාම ස්කෝලර්ෂිප් මිලියනයක් වුණත් හොයාගන්න පුළුවන්. හොයාගන්න පුළුවන්. හරියට හරි. ඒක ජෙනරල් Google search එක. අංක 3 විශ්වවිද්‍යාලවල දැන් තමන්ගේ ඔළුවට විශ්වවිද්‍යාලයක් එනවා. ඕකේ මට UK යන්න ඕනේ. UK වල මට කේම්බ්‍රිජ් යුනිවර්සිටි එකට යන්න ඕනේ. එතකොට අදාළ ෆැකල්ටි එක බලන්න. කේම්බ්‍රිජ් යුනිවර්සිටි එකේ සිවිල් ඉංජිනේරු දෙපාර්තමේන්තුව. ඉංජිනේරින් ෆැකල්ටි ඒකේ ඉන්න ලෙක්චරර්ස්ලා බලනවා. එයාලා කරපු රිසර්ච් මොනවද? එයාලා කුණු කාණි ගැන රිසර්ච් කරලා තියෙනවා. ඔන්න කෙනෙක් හම්බ වෙනවා. ඒකට මගේ රිසර්ච් ඒරියා එකයි එයාගේ රිසර්ච් ඒරියා එකයි මැච් වෙනවා. එතකොට මම ඒ ප්‍රොෆෙසර්ට ඊමේල් එකක් දානවා. මගේ ඒරියා එක මේකයි මම මෙන්න මෙච්චර දේවල් කරලා තියෙනවා. මට පුළුවන් ඔබතුමාගේ රිසර්ච් ලැබ් එකේ කරන මේ කටයුතු වලට මෙන්න මේ දායකත්වය දෙන්න. තමන්ට පුළුවන් දේ කියන්න ඕනේ. තමන් මොනවද ගේන්නේ ප්‍රොෆෙසර්ට කියන එක වැදගත්. ඔහොම වෙලාවට ප්‍රොෆෙසර් කෙනෙකුට රිසර්ච් ලැබ් එකක් තියෙනවා. ඒකේ ස්ටුඩන්ට්ස්ලා ඉන්න පුළුවන් 5ක් 10ක් 20ක් ඉන්න පුළුවන්. ඒකට ඒ අයට අදාළ ක්ෂේත්‍රයේ විවිධ අනු නිපුණතා තියෙනවා. මම සිවිල් ඉංජිනේරින් සම්බන්ධ ප්‍රොෆෙසර් කෙනෙක් නා. එයා කරන්නේ හයිඩ්‍රොලික්ස් කියන විෂය නා. හයිඩ්‍රොලික්ස් කියන්නේ විවිධ පැතිකඩවල් වල නිපුණතා තියෙන අය එයාගේ ලැබ් එකේ ඉන්න පුළුවන්. එයා විවිධ ක්ෂේත්‍රවල රිසර්ච් කරලා තියෙන්න පුළුවන්. ඒකට ඔයාට කියන්න ඕනේ මොකද්ද ඔයා එයාට ගේන්නේ. ඒක වැදගත්. ඒක මම කියන්නේ ඕනම තැනකදී වැදගත්. ඒ කියන්නේ අපි ඕස්ට්‍රේලියාවට ආවත් මේ රට බලන්නේ අපි මොනවද ඒගොල්ලන්ට ගේන්නේ. අනිවාර්යයෙන්. අපි මොනවද ගේන්නේ කියන එක පැහැදිලිව කියන්නේ ඒකට එකපාරට ලියන්න බෑ. එයාගේ ඒ ප්‍රොෆෙසර්ගේ ප්‍රොෆයිල් එක අධ්‍යයනය කරලා එයා කරපු පරම රිසර්ච් පේපර්ස් කියවලා ඉතින් පොඩි මහන්සියක් දරන්න වෙනවා. ඒකට ඒ ප්‍රොෆෙසර්ස්ලාට ලියලා ගන්න පුළුවන්. මොකද ප්‍රොෆෙසර්ස්ලාට රිසර්ච් ග්‍රාන්ට්ස් තියෙනවා. සමහර අය MSc ස්ටුඩන්ට්ස්ලව එන්රෝල් කරගන්නවා. ඒ අවස්ථා තුන තමයි මම දන්නේ නිකන් කරන Google search එකකින් ඕන තරම් හොයාගන්න. Ministry of Higher Education එකේ තියෙන විස්තර හොයනවා. Sorry. Yeah, okay. තුන්වෙනි එක ප්‍රොෆෙසර්ට ලියලා ඕනම තැනකින් ඕනම ප්‍රොෆෙසර් කෙනෙකුට just email එකක් ලියලා ඉතින් පටන් ගන්න. ඒක තමයි. වාට ලංකාවේ සාමාන්‍යයෙන් ස්කෝලර්ෂිප්ස් වලට හරි ජෙනරලි এডুকেෂනල් ඔපචුනිටිස් වලට ඇප්ලයි කරන විස්තර හොයනවා මදි වගේ දෙයක් ආට දැනෙන්නේ නැද්ද? කියවන්නේ නැහැ. විස්තර හොයන්නේ නැහැ. අපි මොකද දැන් මට ඕක ගැන එක්ස්පීරියන්ස් එකක් තියෙනවා. මම මට මේ ළඟදී කිව්වා ෆින්ලන්ඩ් ගැන. ෆින්ලන්ඩ් කියන්නේ 2019 වෙනකන් absolute free education system එකක් තිබුණා නේද? මාස්ටර් එකකට යනවා නම් 7 5ක්වත් ගෙවන්න ඕනේ නැහැ. බැචලර් එකකට යනවා නම් 7 5ක්වත් ගෙවන්න ඕනේ නැහැ. හැබැයි 2019 දිත් ලංකාවෙන් බැචලර්ස් වලට ෆින්ලන්ඩ් වලට ගියේ 5 දෙනෙක්ට අඩු ප්‍රමාණයක්. මාස්ටර්ස් නම් ඊට වඩා තිබුණා. නමුත් බැචලර්ස් නම් ඊට මොකද ඒ කාලේ එයාලගේ තිබුණා එන්ට්‍රන්ස් ටෙස්ට් එකක්. එතකොට ඒ ටෙස්ට් එක තිබුණේ නිව් දිල්ලි වල. එතකොට දැන් කොහොමද අර මයින්ඩ්සෙට් එක කොහොමද හැදෙනවද බලන්න. අපි කොහොමද බැචලර්ස් ලොකුවට මම කළාම නැහැ. නමුත් අර ඒ කාලේ දැන් ඉන්දියාවට යන්න එයා ටිකට් එකක් අපි කියමු රුපියල් 60000ක් කියලා. ඒ කාලේ ඊටත් අඩුයි 40000ක් වගේ තිබ්බේ. එතකොට යාලා බලන්නේ 40000 ගෙවලා ඉන්දියා ගිහිල්ලා ඕක ෆේල් වුණොත් 40000 නැති වෙනවා. ඕක තමයි බලන්නේ. හැබැයි 40000
ගෙවාලා ඉන්දියා ගිහිල්ලා ඒක කරලා බලන්න බැරි අය ලක්ෂ 50-60 දීලා අවුරුද්දකට සල්ලි ගෙවාගෙන මේ වෙන රටවල් වලට යනවා. දැන් මොනවා හරි දැන් අර එන්ට්‍රන්ස් ටෙස්ට් එක ස්ක්‍රැප් කරාට පස්සේ දැන් ඒක ඔන්ලයින් කරන්න පුළුවන් නිසා දැන් සල්ලි ආපහු ලක්ෂ 30-40 ගෙවන ඉගෙන ගන්න යනවා සල්ලි දීලා. ඔන්න ඔයගේ තත්ත්වයක් තියෙන. ඒක මිනිස්සුන්ට වැරද්දක් කියන්නත් බෑ. මම හිතන්නේ ගොඩක් අය ඒක දැනගෙන හිටියේ නෑ වගේ වෙන්නත් පුළුවන්. මටත් ඒක හේතුව තේරෙන්නේ නෑ. ඒක අසාමාන්‍ය විදිහට දැන් ඒක වැඩි වෙලා තියෙනවා. තව ගත්තොත් අපි කියමු ජර්මනි වගේ රටක්. ජර්මනි වල පබ්ලික් යුනිවර්සිටිස් වල නදීෂත් දන්නවා ඇති. ඊටාම අඩු සාමාන්‍යයෙන් යුරෝ 400ක 500ක වගේ ටියුෂන් ෆී එකක් තමයි සෙමෙස්ටර් එකකට ගෙවන්න වෙන්නේ. ඒ කියන්නේ මේ ඉන්ෆ්ලේෂන් එක තියෙන මේ වෙලාවේ ගත්තත් සාමාන්‍යයෙන් ලක්ෂ දෙකකට විතර ආසන්න ප්‍රමාණයක් තමයි සෙමෙස්ටර් එකකට ගෙවන්නේ. එයාලගේ දැන් ජර්මනි වල නම් ඔය ෆයිනෑන්ස් රික්වයර්මන්ට් එකක් තියෙනවනේ. ඒ කියන්නේ ලිවින් එක්ස්පෙන්සස් යම් ප්‍රමාණයක් account එකක අවුරුද්දක් තිස්සේ තියන්න රික්වයර්මන්ට් එකක් තියෙනවා. නමුත් ඒක අපි අමතක කරා. අපි ගත්තොත් සමහර ඉතාලියන් යුනිවර්සිටිස්, සමහර ඔස්ට්‍රියන් යුනිවර්සිටිස්, සමහර බෙල්ජියම් වල යුනිවර්සිටිස් තියෙනවා සාමාන්‍යයෙන් යුරෝ 1000ක වගේ ඇවරේජ් ටියුෂන් ෆී එකක් තියෙනවා. යුරෝ 1000ක් කියන්නේ ලක්ෂ දැන් තියෙන මුදලින් ගත්තත් ලක්ෂ 4ක් හෝ ඊට අඩු ගාණක්. හැබැයි එහෙම ඔප්ෂන්ස් තියෙද්දි සමහර ලක්ෂ 30 35 40 අවුරුද්දකට ගෙවලා යන අය ඉන්නවා. මට ඒක මං හිතන්නේ ඒක මිනිස්සු දැනුවත් වෙලා මදි. වගේ එකක් මට නිකන් හිතෙනවා. ඔයාගේ අදහස මොකක්ද ඒ ගැන? එහෙම වෙන්නේ නැති සමහරවිට. ඒ කියන්නේ මට ඉගෙනෙක් මැසේජ් කරලා අහනවා ඔය වගේ දේවල්. මෙහෙම යන්නද? මෙහෙම ගියාට කමක් නැද්ද? ඒකට අවංකව ඉතින් මට එහෙම අදහසක් නැහැ. මම යුරෝපෙට ගිහිල්ලත් නැහැ. ඉතින් මට කියන්න තියෙන්නේ කියවනවාමයි. දැන් මම දැක්ක ප්‍රශ්නයක් අහලා තියෙනවා වෙබ් ලින්ක් එක දෙන්න කියලා. මම හිතනවා එඩියුකේෂන් නැති. දැන් මේ ඉන්ෆර්මේෂන් එකක් ඉන්නනේ ඒක ඩිවයිස් එකක් තියෙනවනේ අපේ ෆෝන් එකේ තියෙනවනේ. ඉතින් ඒකෙන් ගිහිල්ලා Google search එකක් කරලා Ministry of Higher Education foreign scholarships කියලා ගැහුවා උතෙන්ට යට හැකි. ඊට පස්සේ විස්තර කියවන්න එනවා. ගොඩක් වෙලාවට අපි දෙයක් ෂෙයා කරාට පස්සේ ඒක මොකද්ද කියලාවත් කියවන්නේ නැතුව ඒ මොකද්ද කියලා අපේ ගහන වෙලාවල් තියෙනවා. ඒවා තියෙනවා. ඉතින් කියවන්න ඕනේ. අනිත් එක තමයි දැන් මට උගස් වෙනවා මේ වයිස් ටෙස්ට් ස්කෝලර්ෂිප් කරනවා අයියා ටෙස්ට් ස්කෝලර්ෂිප් කරනවා එහෙම කියලා ගොඩක් අය මැසේජ් කරනවා. ඉතින් ඒක හරි ප්‍රැක්ටිකබල් මොකෝ මේ ස්කෝලර්ෂිප් එක ලබා ගන්න පුද්ගලයා තමයි ස්කෝලර්ෂිප් එකට මාරු කියලා ඔක හොයන්න ඕනේ. ඉතින් වයිස් ටෙස්ට් ස්කෝලර්ෂිප් අවස්ථා හස්බන්ඩ් වෙනවා කියන එක ඒක වෙන්නේ නෑ. අනිත් එක ඒක නම්බර්ස් ගේම් එකක් නේද? දැන් උදාහරණයක් විදිහට දැන් අපි සාමාන්‍යයෙන් මගේ විශ්වාසය නම් මම දන්නේ ඔයාගේ අදහස මොකක්ද කියන අපි කියමු කාට හරි තියෙනවා. හරි මට ක්ලාස් එකක් තියෙනවා සෙකන්ඩ් අපර් එකක් එක්ක. මට IELTS තියෙනවා. ඒතර මම ඔප්ෂන්ස් හොයනවා. ඔය ලෝ කොස්ට් ඔප්ෂන්ස් හොඳ රට ෆස්ට් වර්ල්ඩ් රටවල් වල මට ගිහිල්ලා ජීවත් වෙන්න පුළුවන්. මට ගිහිල්ලා මොනවා හරි වීසා එකක් පර්මනන්ට් වීසා එකක් අවශ්‍ය නම් හදා ගන්න පුළුවන් මට්ටමේ රටවල් අපි කියමු අපි 10ක් ගත්තා කියලා. ඔය 10න් මම හොයා ගන්නවා මාස්ටර්ස් 20ක් හෝ 25ක් විතර. ඔය ගොඩක් ඒවට ඇප්ලිකේෂන් ෆීස් ගෙවන්නත් නැහැ. ඒතර මම මේ 25ට හෝ 30ට ඇප්ලයි කරාම මට ස්කෝලර්ෂිප් එකක් හම්බෙන ප්‍රොබබිලිටි එක වැඩි වෙනව නේද? අනිවාර්යයෙන්. මම නම් සවල්ට ඔය මට PhD ස්කෝලර්ෂිප් එක ගන්නකොට මම අඩුම ගානේ 500කටවත් ඇප්ලයි කරන්නේ නැති. අවුරුදු ගාණක් තිස්සේ දිගින් දිගටම ඇප්ලයි කරා. ඊමේල් කරලා ඇප්ලයි කරලා එකක්වත් හරි ගියේ නැහැ. ඉතින් ඒකම හරි ගියප එක. ඒ අරෙන්න මවුලානා සබ් එක හරි ගියා. එතකොට තමයි ඇප්ලයි කරන්න තමයි ඇප්ලයි කරන්න හරියනේ. ඒක මමත් ගොඩක් වෙලාවට මේ දකින්න දෙයක් ඇප්ලයි කරන මම මේ ළඟදි දැක්ක Facebook එකේ කවුරු හරි අපේ අපිට වඩා බාල මේ ජෙන්ටල්මන් කෙනෙක් ෂෙයා කරලා තිබුණා. එයා යුරෝපියන් රටක කොහොමද ජොබ් එකකට ගියේ කියලා. මම ඒක අපේ page එකේ ෂෙයා කරා මට දැක්කම හරි ආදරේ හිතුණා. එයා Excel sheet එකක හදලා තියෙනවා jobs අපි කියමු jobs මෙච්චරකට apply කළා 100ක් කියමු 100කට apply කරාට පස්සේ job 3කට 4කට තමයි interviews ඇවිල්ලා තියෙන්නේ. offers උත් දෙකක් විතර ඇවිල්ලා දෙකක් හෝ තුනක් තිබුණා. ඊට පස්සේ ඒකෙනුත් එයා එක offer එකක් හෝ දෙකක් reject කරලා තිබුණා. එක offer එකක් pick කරලා තිබුණා. හරිම ඒක එයා information එක share කරලා තිබ්බෙම අනිත් අය දැනුවත් කරන්න. මං කියන්නේ ඒක නෙමෙයිද වෙන්න ඕනේ. දැන් ඇත්තටම ලෝකේ ගොඩාක් අඩු කොස්ට් එකකට
යන්න පුළුවන් ඔප්ෂන්ස් දැනටත් මම හිතන්නේ මේ මොහොතේ වෙලා මේ ක්‍රයිසිස් එකක් තිබුණත් ඩොලර් එක කීයට ගියත් සෑහෙන තියෙනව නේ තාමත්. අනිවාර්යයෙන්ම. සමහරවිට ඒකකට මට තව දෙයක් කියන්න ඕනේ මේ මැද පෙරදිග රටවල් වල තියෙන ස්කෝලර්ෂිප් අවස්ථා. දැන් UAE ඒ වගේ රටවල් වල ඔස්ට්‍රේලියාව වගේ රටවල් වලින් ගිහලා අර රටවල් මැද පෙරදිග රටවල් වල යුනිවර්සිටිස් ඇති කරලා දෙනවා සමහරවිට. ඒ මැද පෙරදිග යුනිවර්සිටිස් වලට ඒගොල්ලෝ ගොඩක් සල්ලි පම්ප් කරනවා. ඒගොල්ලෝ ගොඩක් රිසර්ච් කරනවා. එතනත් ලොකු අවස්ථාවක් තියෙනවා. මට මතකයි මගේ යාළුවෙක් ගියා මලේසියාන් වල මැද පෙරදිග රටකට. එතකොට ලොකු ස්ටයිපන්ඩ් එකක්. ඒක ඒ රටේ වැඩ කරන කෙනෙක්ගේ පඩියට හා සමානයි. සාමාන්‍යයෙන් ස්කෝලර්ෂිප් එකක් ඉගෙන ගන්න යන කෙනෙකුට දෙන ස්ටයිපන්ඩ් එක රැකියාවකින් ගන්න පඩියට වගේ 4න් එකක් වගේ. නමුත් මැද පෙරදිග රටවල් වල ඔයාගේ රැකියාවට හා සමාන ලොකු ස්ටයිපන්ඩ් එකකුත් හම්බ වෙනවා. කවුලත් එක්ක ගිහිල්ලා ජීවත් වෙන්න පුළුවන්. ඒකට එතන අවස්ථාවක් තියෙනවා ඒ රටවල් වල. කතා රෝමාන් UAE ඒ රටවල ඒ අවස්ථාව තියෙනවා. මම ඔයා කියවනේ ඇප්ලයි කරන අවස්ථා ගන්න කියලා. හැම දැන් වීසා එකකදී හැම ස්ටේට් එකකටම දාන්න එපා කිව්වද? ස්කෝලර්ෂිප් හොයනවා නම් ස්කෝලර්ෂිප් හොයනවා නම් හැම තැනකම ඇප්ලයි කරන්න. ඒක ඉතාම වටිනවා. ඉන්දියාවේ ඉඳන් තියෙන හැම රටකටම මම ඇප්ලයි කරා. නෑ ඒවා කියන කතාව හරි. මං කියන අර ස්ටේට් එකේ තියෙන ප්‍රශ්නේ අර කමිට්මන්ට් එකක් නැති. දැන් උදාහරණයක් විදිහට ඒකත් මට කතා කරන්න පුළුවන්. දැන් අපි කියමු ස්වීඩන් ගත්තොත් ස්වීඩන් වල දැන් මම දන්නවා සමහර ක්ලාස්වල ඉන්නවා කිසිම ફોකස් එකක් මුකුත් පෙන්වීමක් නැහැ. කියන්නේ අපි කියමු දැන් එයාගේ බෑග්ග්‍රවුන්ඩ් එක බයෝ කෙමිස්ට්‍රි නම් එයා දානවා බයෝ කෙමිස්ට්‍රි. ඊට තව දෙකක් විතර දානවා MBS. තව දෙකක් විතර දානවා ඉන්ෆර්මේෂන් ටෙක්නොලොජි. ඒ ටිකත් එක්ක වීසා එකකට ගියපු ගම සෑහෙන දුරට ඉඩක් තියෙනවා එයාගේ වීසා එක රිෆියුස් වෙන්න. මොකද කේස් ඔෆිසර්ට දැන් ස්වීඩන් වගේ රටවල් වල නදීෂා සෙන්ට්‍රලයිස් ලංකාව වගේ සිස්ටම් එකක් තියෙනවා. ඒක අපිට එන්නේ එක ඇඩ්මිෂන් එකයි. මේ ඇඩ්මිෂන් එකේ තියෙනවා අපි ඇප්ලයි කරපු ඔප්ෂන්ස් ටික. ඒතකොට දැන් ඒක එයා දැක්කහම බයෝ කෙමිස්ට්‍රි දාලා තියෙනවා, IT තියෙනවා, බිස්නස් මැනේජ්මන්ට් තියෙනවා. ඒකට නේ ફોකස් එකක් නැහැ නිකන් එන්න ඕනවට ඇප්ලයි කරා කියලා තේරෙනවා වගේ එකක් තියෙනවා. අර ඔය ස්ටේට් නොමිනේෂන් කතාවෙත් ඒකම තමයි තියෙන්නේ. ඒ කියන්නේ දැන් මෙහි ස්ටේට් නොමිනේෂන් එකක අවශ්‍යතාවය වෙන්නේ අදාළ ස්ටේට් එකට මම කමිටඩ් වෙලා මම ওই ස්ටේට් එකේ ජීවත් වෙලා මෙන්න මේ විදිහට කන්ට්‍රිබියුට් කරනවා කියන එක තමයි යාලා බලාපොරොත්තු වෙන්නේ. ඒතකොට අපි EOI එක දාද්දි ස්ටේට් ඔක්කොටම ඔක පේනවා. ඒතකොට අපි එක ස්ටේට් එකක් තෝරන්න නැතුව ඔක්කොටම දානවා. එතකොට එක ස්ටේට් එකකින්වත් ගොඩක් වෙලාවට ගන්නෙ නැහැ සහ ඒක නෝමල්. මොකද එහෙම ඇත්තටම අපි සිලෙක්ෂන් කමිටි එකක හිටියත් අපි බලාපොරොත්තු වෙන්නේ කමිටඩ් ඉමිග්‍රන්ට් කෙනෙක් නම් අපේ ස්ටේට් එකට මේ සාමාන්‍ය නැචරලි මිනිස්සු එහෙම තමයි නේ. එහෙම ප්‍රශ්න ටිකකුත් තියෙනවා. හැබැයි අර ස්කෝලර්ෂිප්ස් හරි නැත්නම් රස්සාවලදී හරි ඔක ඉතින් අදාළ වෙන්නේ නැහැ. ඇප්ලයි කරන තරමට තමයි මොනවා හරි හම්බෙන්න chance එකක් තියෙන්නේ. මේ අනිත් එක මම කැමති පොඩ්ඩක් එම්ප්ලොයිමන්ට් පැත්තත් කවර් කරන්න. මොකද මටත් ඇත්තටම ගොඩක් කතා කරනවා සමහරු ඔයා නම්බර් එක දුන්නා කියලාත් කතා කරනවා. මේ රස්සාව වලට මෙහෙම යන්න ඕනේ. දැන් මගේ අදහස ඒක ගැන කිව්වොත් මේ සාමාන්‍යයෙන් අර මුලින් කියපු කතාවම තමයි දැන් ලංකාවේ උදාහරණයක් විදිහට මම දැකලා තියෙනවා ගොඩක් ලංකාවේ ඉන්න පුළුවන් හොඳ මෙකැනික්ලා, හොඳ ෆාම් මැනේජර්ස්ලා, හොඳ චෙෆ්ලා, හොඳ කුක්ලා. මං කියන්නේ නිකන් වර්කින් එක්ස්පීරියන්ස් විතරක් තියෙන අයත් නෙමෙයි, සාමාන්‍යයෙන් ක්වොලිෆිකේෂන් එකක් තියෙන අය ඉන්න පුළුවන් එක්ස්පීරියන්ස් එක. මගේ අදහස නම් සාමාන්‍යයෙන් ඒ වගේ කෙනෙක්ට ඔස්ට්‍රේලියා වගේ රටවල් හෝ නිව්සීලන්ත වගේ රටක් හෝ සමහරවිට කැනඩා වගේ රටක් හෝ UK වගේ රටක් වුණත් මම අනිත් රටවල් ගැන දන්නේ නැහැ. මට ඔස්ට්‍රේලියා ගැන කියන්න පුළුවන්. ඔස්ට්‍රේලියාව වල රීජනල් ඒරියාස් තෝරගෙන අපි කියමු මෙකැනික් කෙනෙක් කියලා. දැන් උදාහරණයක් විදිහට මම මේ ළඟදී ගියා නදීෂා ටෙනන් ක්‍රීක් කියන ටවුන් එකට. ටෙනන් ක්‍රීක් කියන්නේ නොදර්න් ටෙරිටරි වල තියෙන පොඩි ගමක්. ඉතින් ටෙනන් ක්‍රීක් වල මම දන්නේ පොපියුලේෂන් එක කීයද කියලා. නමුත් අපි කියමු 3000ක් කියලා උදාහරණයක් විදිහට. ඒ 3000ටම එක මෙකැනික් කෙනෙක්වත් නැහැ මේ වෙලාවේ. තිබ්බ කෙනත් වහලා ගිහිල්ලා. එතකොට ලංකාවෙන් හරි කවුරු හරි මෙකැනික් කෙනෙක් ක්වොලිෆයිඩ් මෙකැනික් කෙනෙක් ඇප්ලයි කරනවා නම් මම කියන්නේ ටෙනන් ක්‍රීක් වල නෙමෙයි සාමාන්‍යයෙන් ඔස්ට්‍රේලියාවේ එහෙම පොඩි නගර ඕන තරම් තියෙනවා. මිනිස්සු රැඳෙන්නේ නැහැ.
අපි එයාලට මේ ඊමේල් එකක් උදාහරණයක් විදිහට අපේ CV එකත් එක්ක දානවා නම් මම මේකේ මෙන්න මේ කම්පැනි එකේ වැඩ කරා. මේක තමයි මගේ එක්ස්පීරියන්ස්, මේක තමයි මගේ ක්වොලිෆිකේෂන් එක. ඕන්නම් නිකන් bit of a personal touch එකකුත් එක්ක මෙහෙම මම ලංකාවේ අපි ජීවත් වෙන රටේ පොඩි ක්‍රයිසිස් එකක්කුත් තියෙනවා. මේ ෆැමිලි එකත් එක්ක මම එන්න බලන්නේ. මට සාමාන්‍යයෙන් ඔයාලගේ කම්පැනි එකට අවුරුදු 5ක් හෝ 6ක් වගේ කමිටඩ් වෙන්න පුළුවන්. කියලා ඒ වගේ ලෙවල් එකකින් අප්‍රෝච් කරොත් මම එම්ප්ලොයර් කෙනෙක් නම් මම රීජනල් ඒරියා එක නම් ඉන්නේ මම ඇත්තටම ගන්නත් පුළුවන්. එහෙම එකක් තියෙනව නේද? කියන්නේ එතන දැන් මෙහි වා දන්නවනේ දැන් ඇත්තටම ඔය රීජනල් ඒරියාස් වලට ගිහිල්ලා වැඩ කරන්න මිනිස්සු නැහැ. නිකන් ආසාවට ගියත් මාසයක් දෙකක් තුනක් ඉඳලා ආපහු එනවා වැරෙන්න. කවුරු හරි එක දිගට කමිටඩ් වෙලා ඉන්නවා නම් ඉතින් වීසා එකක් හදාගන්න ගිය මිගන් කෙනෙක් තමයි. ගොඩක් වෙලාවට. මට මම අඳුරන සර් කෙනෙක් කිව්වා යාගේ පිතා ඕස්ට්‍රේලියාවේ හෙල්ත් කෙයාර් වර්කර් කෙනෙක් හරි ඒ වගේ ඒ ක්ෂේත්‍රයට සම්බන්ධ රස්සාවක හිටියේ බොහොම රිමෝට් ඒරියා එකක තියෙන පොඩි හොස්පිටල් එකක වැඩ කරේ දොස්තර කෙනෙක් නෙමෙයි නමුත් සෞඛ්‍ය ක්ෂේත්‍රයේ මොන හරි රැකියාවක් කරේ ඉතින් මේ මම හිතන හොස්පිටල් එකේ ඉන්න දෙන්නයි හොස්පිටල්ලයි එයා ඒ තන අවුරුදු 5ක් හිටියා ඉතලා යාට PR එක ග්‍රාන්ට් වුණා අවුරුදු 5කට පස්සේ එයාගේ PR එක ග්‍රාන්ට් කළා ඒ මගේ සර් කියපු විදිහට එයාගේ සිටිසන්ෂිප් එකටත් ඒ අවුරුද්දේ එයාට අවස්ථාව ලැබුණා. ඒ කියන්නේ ඒක අවුරුදු 5ක් වෙන්න බෑ අවුරුදු 5ක් වෙද්දි සිටිසන්ෂිප් එකට එලිජිබල් වෙනවා මම කියන්නේ අවුරුදු 3ක්. ඒගොල්ලෝ ඒක ගොඩක් කන්සිඩර් කරනවා. ඒගොල්ලෝ රිවෝඩ් එකක් විදියට සිටිසන්ෂිප් එකක් දුන්නා කියලා තමයි කිව්වේ. මම දන්නේ කතාවේ ඇත්ත නැත්ත නමුත් ඒ වගේ සිද්ධි මම අහලා තියෙනවා. ඒ අරින්න මම අර ඕස්ට්‍රේලියාවට යන මගේ කියන ගෲප් එකේ ෆලෝ කරනවා. ගොඩක් සීට් එක through apply කරන ක්‍රමවලට ලංකාවේ ඉඳගෙන සීට් එක through එහෙම නැත්නම් LinkedIn එකේ යන ජොබ් ඇඩ්වර්ටයිස්මන්ට් දැකලා ඇප්ලයි කරලා ඒවා සාර්ථක වෙච්ච අවස්ථා. ඕස්ට්‍රේලියාව විතරක් නෙමෙයි ලෝකේ ඕනම තැනක. ලෝකේ පුරාම තියෙනවා. ඒක හරි. දැන් මේ කාලේ මං හිතන්නේ ලෝකේ පුරාම කොහොමද කොවිඩ් එක සිවියර් ෂෝටේජ් එකක් තියෙන ඔකියුපේෂන්ස් තියෙනවා. එතකොට මේ දැන් හොඳම උදාහරණය තමයි දැන් මම දන්න මට උදාහරණ දෙකක් කියන්න පුළුවන් ළඟ. ඒ කියන්නේ එකම දෙයට අදාළ එකක් තමයි මගේ මියුචුවල් ෆ්‍රෙන්ඩ් කෙනෙක් ආව යාගේ වයිෆ් එක්ක. මම ඔයා කතා මෙයා වාට කිව්වා මං හිතන්නේ මේ අහන අයට පොඩ්ඩක් ඒක මොන හරි ගන්න දෙයක් තියෙයි. එයා මේ කේසස් දෙකක්. පළවෙනි කෙනා ලංකාවේ බැචලර් එක කම්ප්ලීට් කරලා ලංකාවේ හොඳ සොෆ්ට්වෙයාර් කම්පැනි එකක වර්ක් කරලා ඊට පස්සේ ආස්ට්‍රේලියාව යනවා වයිෆ්ගේ මාස්ටර් එකට. වයිෆ්ගේ මාස්ටර් එකකට ඇවිල්ලා ඊට පස්සේ ඇවිල්ලා මාසයක් විතර යද්දී යාට රස්සාවක් හම් වෙනවා සීනියර් සොෆ්ට්වෙයාර් ඉංජිනේර් කෙනෙක් විදිහට. එයාට PR පාත් එකකුත් තියෙනවා එස්ටැබ්ලිෂ්. සෙකන්ඩ් කේස් එක තමයි ඇප්ලිකන්ට් කෙනෙක් කෙනා බැචලර් එකකට යන්නේ මෙල්බර්න්. බැචලර් එක කම්ප්ලීට් කරනවා සොෆ්ට්වෙයාර් ඉංජිනේරින්. PR එක ඇප්ලයි කරනවා රික්වයර්මන්ට් එක තමයි සොෆ්ට්වෙයාර් ඉංජිනේර් කෙනෙක් හෝ QA හෝ data scientist මොනවා හරි රිලේටඩ් ස්කිල් ඔකියුපේෂන් එක අවුරුද්දක්වත් වැඩ කරන එක. පෝස්ට් ස්ටඩි වීසා එකක් ඉෂුව වෙන්නේ අවුරුදු 2කට විතරයි. ඒකට එයාට ඒ අවුරුදු 2 ඇතුලේ අර කියන ඔකියුපේෂන් එකේ අවුරුද්දක එක්ස්පීරියන්ස් හදාගන්න එයාව කම්පැනි එකෙන් හයර් කරන්නේ නැහැ. ඒ ළමයා යන්න බලනවා ලංකාවට ගිහිල්ලා වර්කින් එක්ස්පීරියන්ස් හදාගෙන පස්සේ කාලෙක මයිග්‍රේට් වෙන්න. ඔන්න ඔය වගේ තත්ත්ව තියෙනවා ඉතින්. කියන්නේ අර කෙනෙක්ට දැන් අර ගොඩක් මට මේ ඔක ගොඩක්ම කතා ගන්න එක හේතුවක් තමයි අර මම ඉගෙන ගන්න ගියොත් පදිංචි වෙන්න පුළුවන් වගේ එකක්. මිනිස්සුන්ගේ ඔළුවට අවිල්ලා තියෙන ඉගෙන ගන්න ගියොත් පදිංචි වෙන්න පුළුවන්. නමුත් එතනත් පොඩි ප්‍රශ්නයක් තියෙනව නේද? ඒ කියන්නේ සාමාන්‍යයෙන් එහෙම ඒ අරමුණෙන් මම දන්න අය ඉන්නවා. නදීෂත් දන්න අපි දෙන්නම දන්න අය ඉන්නවා මේ highly qualified මිනිස්සු. කියන්නේ ඩිග්‍රීස් තියෙනවා, අදාළ working experience තියෙනවා, ඉංග්‍රීසිුත් පුළුවන්, මයිග්‍රේට් වෙන්න පුළුවන්. හැබැයි ෂෝට් කට් හොයන්න මේ මාස්ටර්ස් වලට එහෙම එන අය ඉන්නවා. ඉතින් එතකොට මම කියන්නේ ඒක නරකයි කියලා. නමුත් අර මම නදීෂා කියප එක තමයි කියන්න තියෙන්නේ. ඒ කියන්නේ ෆැමිලි එකක් එක්ක එහෙම එනවනම් තමන්ගේ ප්‍රොෆෙෂනල් කැරියර්ස් අතෑරලා අර මෙහි ළමයින්ට ඉස්කෝලේ දාන්න, ප්‍රයිවට් හෙල්ත් ඉන්ෂුරන්ස් වලට මම කියන ස්ටුඩන්ට් වීසා එනවනම් ඒ දේවල් බලලා ගෙවා ගන්න පුළුවන් නම් විතරක් එනවනම් හොඳයි නේ.
අනිවාර්යයෙන්ම අනිත් එක දැන් Tamante skill migrant කෙනෙක් විදියට එන්න හැකියාව තියෙද්දි student visa එන්න අවශ්‍ය නැහැ. Tamante අදාළ points ගන්න පුළුවන් නම් Tamante English test එකේ අදාළ marks ගන්න පුළුවන් නම් තමන්ගේ skill assessment එක positively ගන්න පුළුවන් කියලා හිතනවා නම් ඒකට ප්‍රමුඛත්වය දීලා ඒකට try කරනවා රෙන්න student visa ඒම අනවශ්‍යයි කියලා මට හිතෙනවා. මාත් ඉන්නේ අදහසේම තමයි. මම අන්තිමට කැමති ඔය employment ගැන ටිකක් වැඩිපුර කතා කරන්න. මොකද ඇත්තටම මටත් ගොඩක් අය message කරනවා මෙහෙම job එකක් හොයාගන්න පුළුවන්ද ඕස්ට්‍රේලියාවල. සහ මම ඔය දැක්ක පහුගිය දවස්වල ගොඩක් මේ ප්‍රොමෝෂන්ස් යනවා. අර කෝස් එක කරොත් ඕස්ට්‍රේලියාවේ රස්සාවක් තියෙනවා. එහෙම ඒවා තියෙනවා. එහෙම කියන තරම්ම ලේසිත් නැහැ නේද? ඒ කියන්නේ මගේ පෞද්ගලික අදහස නම් නදීෂා දැන් මේ රටවල ඉන්නවනේ work rights තියෙන මිනිස්සු 1000 ගාණක්. අපි පාරට බැස්සොත් work rights තියෙන මිගන්ස්ලා ඕන තරම් ඉන්නවනේ. එතකොට දැන් ඔය තියෙන මොන හරි රස්සක් තියෙනවා තමයි. නමුත් දැන් අපි කියමු උදාහරණයක් විදිහට ගොවියෙක් මේ පළතුරු කඩන ගොවියෙක් කියමු. පළතුරු කඩන කෙනෙක්ව ලංකාව වගේ රටකින් ගන්න අවශ්‍යතාවයක් නැහැ නේද? මෙහි එම්ප්ලොයි කෙනෙක්ට. ඒ වගේ රස. මම දැකලා තියෙනවා ඔය ඉන්ටර්නෙට් එකේ එහෙම ඇඩ්වර්ටයිස්මන්ට්ස් තියෙනවා ඕස්ට්‍රේලියාවේ ඇපල් කඩන්න. කැනඩාවේ මොන හරි ෆාම් එකක මේ මොන හරි රස්සාවක් කරන්න. නැත්තම් පවිත්‍රතා. හැබැයි මම කවදාවත් ගියපු කෙනෙක් දැකලා නැහැ. මම දන්න විදිහට එහෙම එන්නත් අමාරුයි. ඕස්ට්‍රේලියාව නම් කොහොමත් අමාරුයි කියලා කියන්න පුළුවන්. මොකද ඒ වගේ ඔකියුපේෂන් එකකට ලංකාවෙන් ගන්න අවශ්‍යතාවයක් නැහැ. මෙහෙම ඕන තරම් 10 ගාණක් work rights තියන ඉන්න නිසා. ඉතින් මම කියන්නේ ඒවටත් අහු වෙන්නේ නැතුව සාමාන්‍යයෙන් පිටරටක රස්සාවක් කරන්න යනවා නම් ඉස්සෙල්ලා වාගේ ඒ රටවල් වල තියෙන රස්සා මොනවද කියන එක හොයලා ඩිමාන්ඩ් එකක් තියෙන තමන්ගේ සුදුසුකම් වලට ගැලපෙන රස්සා බලලා ඇප්ලයි කරලා පුළුවන් තරම් තනියම කරගන්න එක හොඳයි කියලා මම හිතනවා. මොකද මම ඒ කතාව කියන්න ඕනේ මොකද ලංකාවේ තියෙනවනේ employment regulatory authority එකක් ශ්‍රී ලංකා foreign employment bureau කියලා. දැන් ඔතන තියෙන දෙයක් තමයි දැන් අපි ඒජන්සි එකක් කවුරු හරි කරනවා නම් ඕස්ට්‍රේලියාව කියලා ගමු. ඔය ලංකා foreign employment bureau එකේ මම දන්න තරමින් ජොබ් එකක් අපි මේ කියන්නේ ජොබ් බෝඩ් එකක් මොනවා හරි එම්ප්ලොයි කෙනෙක්ගෙන් ගන්නවා නම් එයාලගේ අනුමැතිය අරගෙන තමයි ඔය ඇඩ්වර්ටයිස් කරන්න එහෙම පුළුවන්. ඒතකොට දැන් ඕස්ට්‍රේලියන් කම්පැනි එකකට අපි කියමු highly qualified senior software engineers ලා දෙන්නෙක් ගන්න ඕනේ කියලා. එතකොට ඇත්තටම ඔය ඔච්චර process එකක් කරන්න අවශ්‍ය නැහැ නේද? ඇඩ් එකක් දැම්මම ඕනතරම් applications එනවා යාළුවා. ඉතින් ඒ නිසා සාමාන්‍යයෙන් මේ වගේ රටවල් වලට මම කියන්නේ එහෙම ඒකේ නරකක් නෙමෙයි. නමුත් ඔය ඒජන්සි හරහා ජොබ් වලට ඇප්ලයි කරන්න පුළුවන් කියලා මම එහෙම ඇත්තටම හිතන්නේ නැහැ. සමහර කලාතුරකින් ඔය ස්කිල් ඔකියුපේෂන්ස් මොනවා හරි ඒවට අදාළයි ඉන්න පුළුවන්. මම කියන්නේ අර ගොඩක් ඔය ඉක්මන් අපි නම් කිව්වට ගමන් නැහැ නේ. ඉක්මන්.lk එහෙම ඇඩ්වර්ටයිස්මන්ට්ස් තියෙනවා. මේ අරහෙ යවනවා මෙහෙ යවනවා වර්ක් පර්මිට් වලට කියලා. මම කියන්නේ එහෙම යවන්න පුළුවන් රටවලුත් තියෙනවා. ඉතින් ඔය මිඩල් ඊස්ටර්න් රටවල් එහෙම තියෙනවා. ඒ වගේ සාමාන්‍යයෙන් මාස් ප්‍රමාණයක් ගන්න ඕනේ ලේබර්ස්ලා මෙච්චරක් මේ ජොබ් එකට මෙච්චරක්. නමුත් මම කියන්නේ ඕස්ට්‍රේලියාවේ එහෙම නිකන් ෆාම් එකක ජොබ් එකක් නැත්තම් කැනඩාවේ මොන හරි පල්තුරු කඩන ජොබ් එකක්. ඒ වගේ අපි කියමු කොහේ හරි යුරෝපේ මේ මොනවා හරි පාර හදන රස්සාවක් යුරෝපේ කියන මම අදහස් කරේ ගොඩක් highly developed අපි කියමු එංගලන්තේ පාර හදන කම්කරු රස්සා වගේ දැක්කොත් මම හිතන්නේ නම් මගේ ඇඩ්වයිස් එක නම් අඩුම තරමේ 4-5 පාරක්වත් ඒක බලලා කතා කරලා බලන්න. මොකද එහෙම සාමාන්‍යයෙන් මිනිස්සෙක්ගෙන් සල්ලි කඩා ගන්න හදන ඇඩ් එකක් වෙන්න ඉඩ වැඩි කියලා මගේ අදහස. එහෙම එකක් තියෙනවා. මොකද මේ දවස්වල ඒ වගේ ගොඩක් අහු වෙනවා. මම දැක්කා මේ කොහේ හරි YouTube channel එකක යනවා මේ course එකක් මාසයක්ද කොහෙද කරලා ඕස්ට්‍රේලියාවේ යාලා work permit එක හදලා දෙනවා කියලා. එහෙම ඉතින් එන්න පුළුවන් නම් මේ ඒක ඇත්තටම එහෙම එන්න බෑ කියලා තමයි ඉතින් කියන්න තියෙන්නේ. මොනවා හරි වා ස්කිල් එකක් හදාගෙන රස්සාවක් හදාගෙන නේ. නදීෂ මොකද්ද කිව්වේ? මම මේ සමහරවිට මට දැන් මෙතන කියන්න ඕන. ඔයාගේ කතාව ඉවර කරලා ඉන්න මට පොඩි වෙලාවක් ගන්න මම
මගේ ස්ටුඩන්ට්ස් ලා වගේ එතන ලොග් වෙලා ඉන්නවා. ඒකට නම් කියන්නේ කවුනිසා. ඔව්. එයාලට මම පබ්ලිෂ් කරන්න පුළුවන් මට්ටමේ රිසර්ච් කරලා දීලා තියෙනවා. පේටන්ට් ඇප්ලයි කරන්න පුළුවන් මට්ටමේ රිසර්ච් කරලා දීලා තියෙනවා. ඒවත් කරලා ඉන්නවා. ඒවා පබ්ලිෂ් කරන්න, පේටන්ට් ඇප්ලයි කරන්න ඊට පස්සේ ඒක බේස් කරගෙන මෙහි ස්කෝලර්ෂිප් වලට ඇප්ලයි කරන්න. මේ රට පිළිගන්නවා ලංකාවේ සුදුසුකම්. ලංකාවේ පළමු උපාධි ලංකාවේ ටෙක්නිකල් කොලෙජ්. අපි කතා කරන්නේම නැන්නේ ලංකාවේ ටෙක්නිකල් කොලෙජ් මොකද TTI වගේ දේවල් ගැන. ඔව්. NVQ qualification පිළිගන්නවා. ඒ නිසා ඒ qualification එක අඩුවක් කියලා හිතන්න එපා. ඔයා ඔරුගොඩ වත්තේ ටෙක්නිකල් කොලෙජ් එකෙන් ගන්න එක ජපාන් ටෙක් එක මං හිතන්නේ ජපාන් ටෙක් කියන එක නේද? ජපාන් ටෙක් එක ජර්මන් ටෙක් එකෙන් ගන්න qualification එක NDT qualification එක ඒවා මෙහෙ පිළිගන්නවා. ඉතින් IT එක ඒක තමයි. එතකොට ඒකෙන් ස්කිල් මයිග්‍රේට් කෙනෙක් විදියට ඇප්ලයි කරන්න පුළුවන්. අනිත් එක තමයි තව රටකට යනවා නම් හොඳින්ම දන්නවනේ තමයි IELTS එක්සාම් එක කරන්න වෙනවා කියලා. එතකොට ඒකට කාලයක් අරගෙන ඒක ફોකස් කරලා ඒ විභාගය කරන්න. ඒ සුදුසුකම් සම්පූර්ණ කරගන්න. ඒක ඔයාට ඕන තැනකදී පාවිච්චි කරන්න පුළුවන්. තමන්ගේ පාස්පෝර්ට් එක අලුත් කරගන්න. දැන් ඒ මොනවත් නැතුව මුලින්ම අවස්ථාව හොයන්න යන්න එපා. තමන් විසින් සපුරා ගත යුතු ප්‍රී කන්ඩිෂන්ස් තියෙනවා. පාස්පෝර්ට් එක අලුත් කරගන්න, IELTS කරගන්න. තමන්ගේ තමන් රස්සාවල් කරලා තියෙන තැන් වලින් අදාළ සර්විස් සර්ටිෆිකේට්ස් අරගෙන නැත්නම් ඒවා අරගෙන තියාගන්න. තමන්ගේ උත්පන්න ඒ දේවල් ට්‍රාන්ස්ලේට් කරගෙන තියාගන්න. එතකොට මෙහෙම දේවල් සම්පූර්ණ වෙන්න ඕනේ. නැත්නම් ඔයාගේ මේ මයිග්‍රේට් කරන ගමන තව අමාරු වෙනවා. ඔයාගේ නමේ තියෙන උත්පන්නේ නම හරියට ස්පෙල් වෙලා තියෙනවද? ඒක වැරදි නම් රෙජිස්ටර් ජෙනරල් කන්සල්ටන්ට් කියලා ඒක හදා ගන්න ඕනේ. ඒකටම සෑහෙන කාලයක් දරන්න වෙනවා. ඒව ඔක්කොම එකින් එක අර ටික් කර බලන්න එක්සෙල් ෂීට් එකක් හදාගෙන. පාස්පෝර්ට් එක අදාළ ඩොකියුමන්ට්ස් ටික පවුලේ අයද නම් ඒ අයගේ ඩොකියුමන්ට්ස් ළමයින්ගේ පාස්පෝර්ට් කියන්නේ සමහර වෙලාවට මැසේජ් වෙනවා එක දවසකින් පාස්පෝර්ට් එක ගන්න විදියක් හොයලා දෙන්න කියලා. මම හිතන්නේ පාස්පෝර්ට් ඔෆිස් එකේ මේ දවස්වල අර වන් ඩේ සර්විස් එකේ සීරිත සංඛ්‍යාවක් නම්බර් ඉෂුව කරනවා. අපොයින්ට්මන්ට් එකක් දාලා යන්න ඕනේ. අපොයින්ට්මන්ට් එකක් ගන්න මාස ගාණක් ඉන්න ඕනේ වගේ ඒවා තියෙනවා. ඔබ පවුලත් එක්ක මයිග්‍රේට් කරනවා නම් ওই දේවල් කලින් හදාගෙන තියාගන්න. ඔබත් IELTS කරන වයිසත් IELTS කරන්න කියන්නේ. ඒකට ලෑස්ති වෙන්න. ඒ සඳහා දවසේ යම් කාල සීමාවක් 6ක් 6 භාගයක් විනාඩි 15ක් නිදන් කරලා ඒකට ලෑස්ති වෙන්න. ටෙස්ට් එකක් බුක් කරගන්න. ඉතින් Taman තුලත් මේ ලෑස්ති වීම තිබිය යුතුයි. එහෙම කියන්නේ ස්කෝලර්ෂිප් එකකට යන ගමන් අනිත් දේවලුත් හෙමින් ලෑස්ති කරගන්න ඕන. මේ දෙකම එකට මැච් වෙනවම තමයි මේ ගමනේ යන්න පුළුවන්. මගේ ස්ටුඩන්ට්ස් ලාට කියනවා නම් ඔය රිසර්ච් පබ්ලිෂ් කරන්න. පේටන්ට් පබ්ලිෂ් කරන්න. එතනින් පටන් ගන්න දැන් අපි. ඔයාලට ඔක කෙරෙව්වෙම ඕක මයිග්‍රේෂන් ඔප්ෂන් එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඔව් තමයි. ඉතින් ඔය ටික තමයි ඇත්තටම මට මේන්ලි කතා කරන්න ඕනේ. ඒ කියන්නේ මේක ඇත්තටම ගොඩාක් ඉන්ෆෝමේටිව් සෙෂන් එකක් නෙමෙයි. නමුත් කෙනෙක්ට මම හිතන්නේ අදහසක් ගන්න පුළුවන්. දැන් අපි ඉගෙන ගන්න යන්න බලනවා නම් මගේ අදහසට මම හිතන්නේ නදීෂත් ඒකට එකඟ වුණා. මේ එකපාර සල්ලි ගෙවලා ලෑස්ති වෙලා ඔක්කොම අකුලගෙන යන්න කලින් තමන්ගේ සුදුසුකම් වලට ගැළපෙන රටවල් මොනවද? ස්කෝලර්ෂිප් එකක් ගන්න පුළුවන්ද? ස්කෝලර්ෂිප් එකක් ගත්තත් ඊට පස්සේ එතන තව මොනවද වියදම් තියෙන්නේ? ඊට පස්සේ පාස් එකට ගිහිල්ලා රෙන්ට් එක කොච්චරක් ගෙවන්න වේද? ඒ ජොබ් එකක් කරලා ඒ රෙන්ට් එක ගෙවා ගන්න පුළුවන් වේද? ඔය වගේ කාරණා ටික බලලා සාමාන්‍යයෙන් ඔතන තියෙන ප්‍රශ්නයක් තමයි නදීෂා ෆැමිලි එකක් විදිහට යන අයට. අපි කියමු මැරි කරලා ළමයි එක්ක යන අයට හැම රටටම යන්න බැහැනේ. ඒ යන්න පුළුවන් රටවල් එතකොට සීමා වෙනවා. මොකද ළමයින්ගේ ඉස්කෝලේ ප්‍රශ්න තියෙනවා. ඉතින් ඒ දේවල් ගැන හොයන්න ඔයලා ඇප්ලයි කරන්න. හැබැයි ඉතින් අන්මැරීඩ් ඉන්ඩිවිජුවල් හෝ ඉන්ඩිවිජුවල් ඇප්ලිකන්ට් කෙනෙක්ට මට දෙන්න තියෙන ඇඩ්වයිස් එක තමයි පුළුවන් තරම් ඇප්ලයි කරන්න කියන එක. බලලා ඇප්ලයි කරන්න. කොහොමත් මාස්ටර්ස් වාට ක්ලාස් එකක් වගේ තියෙනවා නම් IELTS රික්වයර්මන්ට් එකක් හදාගන්න පුළුවන් නම්
ඔප්ෂන්ස් 50ක් හරි 100ක් හරි 150ක් හරි පිළිවෙලට මාසයක් හෝ දෙකක් හෝ තුනක් හරි අරගෙන සමහර ඊටත් වැඩි නදීෂා කිව්වේ 500 ගණක් ඇප්ලයි කරා කිව්වා PhD එකට නේද? මම පුළුවන් ඇප්ලයි තරම්. කරන පටන් ගත්තේ සමහරවිට 2009 අන්තිම තමයි මම MSc එක කරන්න පටන් ගත්තේ. MSc එක කරන්න පටන් ගන්නකොටම මම ස්කෝලර්ෂිප්ස් වලට ඇප්ලයි කරන්න පටන් ගත්තා. ලෝකේ පුරා 2009 ඉඳන් මට මේක හරියන්නේ 2013. මම අවුරුදු 4ක් ඇප්ලයි කරලා තියෙනවා. ඔව්. එතකොට හතරවෙනි අවුරුද්දේ තමයි ඔෆර් එක හම්බ. හතරවෙනි අවුරුද්දේ ඔෆර් එක හම්බුනේ. හතරවෙනි අවුරුද්දේ ඔෆර් එක ලේසියෙන් ආවා කියන්න පුළුවන්. ඇප්ලයි කරගෙන යම් දේවල් පොලිෂ් වෙලා තිබ්බා. හතරවෙනි අවුරුද්දේ මම ඇප්ලයි කරනකොට මට IELTS තිබ්බා. ඒ හැම දෙයක්ම තිබ්බා. ඒකට complete application එකක් විදිහට මම සබ්මිට් කරේ. කෙනෙක් ප්‍රශ්නයක් අහනවා what is the likelihood of getting a scholarship for a masters after coming through skill migration in ASI? ඒක දැන් අපේ මේ සාකච්ඡාව හරියට අහගෙන හිටියා නම් මේ වගේ ප්‍රශ්නයක් නැගින්නේ නැහැ. ස්කිල් මයිග්‍රන්ට් කෙනෙකුත් විදියට ඔයා ඕස්ට්‍රේලියාවට එන්නේ වැඩ කරන්නේ නේ. ඒකට ස්කිල් මයිග්‍රේෂන් වලින් ඕස්ට්‍රේලියාවට ඇවිල්ලා ඉගෙන ගන්න පුළුවන් මේ සමහරවිට. මාස්ටර්ස් ස්කෝලර්ෂිප් එකක ඉගෙන ගන්න පුළුවන් සහ අපි පර්මනන්ට් රෙසිඩන්ට් කෙනෙක් විදිහට එනවා නම් නොමිලේ ඕල්මෝස්ට් නොමිලේ ඉගෙන ගන්න පුළුවන් ඩොමෙස්ටික් රේට්ස් වලට. ඊට අමතරව දැන් අර මාස්ටර්ස් කෙසේ වෙතත් ගොඩක් ස්ටේට්ස් වල ඔය RTO wet courses diploma certificate 3 certificate level programs and diploma advanced diploma වගේ දේවල් නොමිලේම කරන්න පුළුවන්. දැන් උදාහරණයක් විදිහට මේ මම ජීවත් වෙන සවුත් ඔස්ට්‍රේලියාව ගත්තොත් මෙහි TFSA එකේ සියලුම wet courses වගේ සෑහෙන ප්‍රමාණයක් domestic applicants ලට මේ අවුරුද්දේ ඉඳන් නොමිලේ උගන්වනවා. මාත් එකක් ඇප්ලයි කරා cyber security. මේ එහෙම දේවල් ඉතින් තියෙනවා. හැබැයි මාස්ටර්ස් ලෙවල් එකේදී ඔයාට ස්කෝලර්ෂිප් එකක් ගැන අමුතුවෙන් හිතන්න ඕනේ නැහැ. මොකද ඔයා ස්කිල්ඩ් ඉමිග්‍රන්ට් කෙනෙක් විදිහට පර්මනන්ට් රෙසිඩෙන්සි අරගෙන මෙහෙ ආවොත් ඔයාට ගෙවන්න වෙන්නේ ඩොමෙස්ටික් ස්ටුඩන්ට් කෙනෙක් ගෙවන මුදල. ඒක සාපේක්ෂව අඩු ගාණක්. ඉතින් තව ටෙම්පරරි රෙසිඩන්ට් කෙනෙක් විදිහට ඇවිල්ලා এডুকেෂන් කියන ඔප්ෂන් එක කන්සිඩර් කිරීම ඕකේද තමයි? ඒක ගැන එයාට පොඩ්ඩක් කියන්න. මෙහෙමයි ඒක Tamanට තියෙන වෙලාව සහ වැය කරන්න පුළුවන් මුදල මත වෙනස් වෙන දෙයක් නේද? දැන් උදාහරණයක් විදිහට මෙහෙ ආපු කෙනෙක්ට අපි කියමු early childhood වගේ ප්‍රෝග්‍රෑම් එකක්. දැන් අපි 491 වගේ එන කෙනෙක්ට ඩොමෙස්ටික් රේට් එකකට කරන්න පුළුවන්. ඩොමෙස්ටික් ප්‍රෝග්‍රෑම් එකක් සාමාන්‍යයෙන් $700 ඉඳන් තියෙනවා. සර්ටිෆිකේට් 3 ඒවා. සබ්සිඩයිස් මේ කියන්නේ මේ semi funded amounts නමුත් ඒ ගණන් වල ඉඳන් තියෙනවා. අපි කියමු දැන් ડોක්ටර් කෙනෙක් හරි නර්ස් කෙනෙක් හරි වගේ මෙහෙ ආවොත් කොහොමත් එයාලා ඉන්නේ මේ රෙජිස්ට්‍රේෂන් එක සම්පූර්ණ කරගෙන නේද? at least provisionally හරි. ඒකට එයාලට රස්සාවක් හොයාගන්න පුළුවන්. මම කියන්නේ අපි කියමු කොහේ හරි මොනවා හරි උදාහරණයක් විදිහට සිවිල් ඉංජිනේර් කෙනෙක් මයිග්‍රේට් වුණා කියලා වයිෆ් එක්ක. අන්නේ වයිෆ්ට පුළුවන් ඔය ජොබ් ඔරියන්ටඩ් ප්‍රෝග්‍රෑම් එකක් මොනවා හරි කරන්න. $700ක් ගෙවලා කරලා ඒකට රස්සාවක් හදාගන්න පුළුවන් ඉතින්. හැබැයි ඒ ඇරෙන්න ඉතින් මෙහෙ ඇවිල්ලා මාස්ටර් එකක් කරනවා කියන්නේ සෑහෙන ලොකු වියදමක් తాවකාලික වීසා එකක ඉඳන්. මොකද ඔයාට ඒත් ඉන්ටර්නැෂනල් ෆීස්ම තමයි ගොඩක් වෙලාවට ගෙවන්න වෙන්නේ. ඉතින් ඒක සල්ලි තියනවා නම් පුළුවන්. ඉතින් ඒකේ එහෙම නැතුව මං හිතන්නේ ලේසි වැඩක් නෙමෙයි ඉතින්. සමහරවිට තව ප්‍රශ්න ටිකක් තියෙනවා ඒවට උත්තර දෙන්න. right. අපි බලමු ප්‍රශ්න මොනවද තියෙන්නේ කියලා. මුලින් ඉඳන්ම එනවනම් පල්ලෙහාට රෙකෝඩින් එකක් ඉල්ලලා තිනවා කොහොමත් මම මේක රෙකෝඩ් කරනවා කියලා හිතුවා. මොකද ගොඩක් අයට එන්න බැරි අය ඉන්නවා. පස්සේ ඕක හරියට බලන්න බැරි මැදින් ජොයින් වෙලා ඉන්නවා වගේ කාරණා නිසා. ඉතින් මගෙන් ඔය ඉන්ඩිවිජුවල්ස් කෝස් අහලා තිනවා how about health fields course. අපිට ඇත්තට මෙහෙම අපි migration advisors දෙන්න බෑ online. ඒක migration agent කෙනෙක්ගෙන් අහගන්න එක හොඳයි. සහාර මම අපි කලින් ඔය මම මෙන්ෂන් කරපු වෙබ්සයිට් එකේ තියෙන point calculator එකක්. ඒකෙන් ඔයාලට calculation එකක් ගැන අදහසක් ගන්න පුළුවන්. සහ ඒ වෙබ්සයිට් එක හරහා අපේ Facebook page එකට ගියොත් ඒකෙත් අපි මම හිතන්නේ information sessions දෙකක් ඔය එකක් හෝ දෙකක් කරලා තියෙනවා. ඒ process එක A to Z කව වෙනවා. ඒකට ඔක තනියෙන් apply කරන කෙනෙක්ට උනා අදහසක් ගන්න පුළුවන්. බයෝමෙඩිකල් සයන්ස් කරලා ඔස්ට්‍රේලියාව වල PR දාන්න පුළුවන්ද කියලා අහනවා. ඒකත් ඇත්තටම මට කියන්න තියෙන්නේ මේ
ඔයා බලන්න මෙහි ස්කිල් ඔකියුපේෂන් ලිස්ට් එක චෙක් කරලා බයෝමෙඩිකල් සයන්ස් කරපමණින් PR දාන්න බෑ. නමුත් බයෝමෙඩිකල් සයන්ස් කම්ප්ලීට් කරලා ඔයා ඒ PR එකක් දාන්න පුළුවන් රස්සාවක් මෙහි කම්ප්ලීට් කරොත් ඒකට අදාළ එතකොට ඇප්ලයි කරන්න පුළුවන් වෙයි. ඊට පස්සේ මාස්ටර්ස් ගැන අහලා තියෙනවා එක්කෙනෙක් මම හිතන්නේ අපි බේසික් අයිඩියා එකක් දුන්නා. ස්ටුඩන්ට් මයිග්‍රේෂන් ගැන ඒකම තමයි. ඉතින් අපි දෙන්නගේම අදහස මම හිතන්නේ සල්ලි තියෙනවා නම් Tamanට afford කරන්න පුළුවන් බජට් එකක් තියෙන රටකට ඊට පස්සේ අපිට තව අහලා තියෙනවා වෙබ් ලින්ක් එකක් ඉල්ලලා තියෙනවා. මම හිතන්නේ නදීෂේකට උත්තර දුන්නා. Ministry of Higher Education ශ්‍රී ලංකා කියලා Google එකේ සර්ච් කරා නම් ඒ ලින්ක් එක ගන්න පුළුවන්. ඉතින් තව අහලා තියෙනවා apply කරන්න පුළුවන්ද කියලා MSc GPA එක පාවිච්චි කරලා ස්කෝලර්ෂිප් එකකට බැරි වෙන්න හේතුවක් නැහැ නේද? ඉතින් පුළුවන් තරම් ඒ කියන්නේ මම හිතන්නේ මෙයා කියන්නේ බැචලර් එකේ පාස් එකක් නැහැ. නමුත් මාස්ටර් එකේ higher GPA එකක් තියෙනවා. ස්කෝලර්ෂිප්ස් වලට apply කරන්න පුළුවන්ද කියලා. දිගටම apply කරලා බලන්න කියලා තමයි මට නම් කියන්න තියෙන්නේ. ඔයාගේ අදහස මොකක්ද ඒ ගැන නදීෂා? ස්කෝලර්ෂිප් වල ඕන කෙනෙක් apply කරන්න පුළුවන්. ඒක අර සිලෙක්ෂන් කමිටු එකමතනේ තීරණය නගන්නේ. තමයි තීරණය වෙන්නේ නේ. අපිට කියන්න තියෙන්නේ apply කරන්න කියලා තමයි. ඔව්. ඉතින් තව අහලා තියෙනවා කොච්චරක් තියෙන්න ඕනද මාස්ටර් එකකට යද්දි කියලා. ඒකත් ඇත්තටම මේ රටින් රටට වෙනස් වෙන දෙයක්. ඉතින් fully funded scholarship එකක් වගේ තියෙනවනම් 7-5ක්වත් තියෙන්න ඕනේ නැහැ. මම හිතන්නේ visa fee එක විතරයි තියෙන්න ඕනේ. ඒ අරින්න එතනින් එහාට ඔයාට tuition fee එක විතරද waive off වෙන්නේ. එහෙම නැත්නම් ඔයාට stipend එකක් මොනවාරි හම්බෙනවද කියන කාරණා මත මේ බජට් එක වෙනස් වෙන්න පුළුවන්. ඔය වියදම් ගැන මම හිතන්නේ මේ ইনফরমේෂන් ඒජ් එකේ නම් ගොඩක් වෙලාවට අපිට ඉන්ටර්නෙට් එක හරහාම ඔය විස්තර ගොඩක් living expenses කීයද rent එකක් කීයද යන්නේ රටක ඒ වගේ දේවල් දැනගන්න පුළුවන් නේද? ඔව් ඒක Google කරලා දැනගන්න පුළුවන්. ඔව්. ඔය හුඟක් ළමයි බ්ලොග් පවා ලියනවා තමයි Google කරාට පස්සේ ඒ විස්තර දැනගන්න පුළුවන්. ඒ ස්ටුඩන්ට්ස්ලා බ්ලොග් කරනවා. ඔව් අනිත් එක ඔය හැම රටකම ලොකු කමියුනිටි එකකුත් මං හිතන්නේ ලංකාවේ ඉන්නවා. එහෙම නැති හැමෝම උදව් කරන්නේත් නැහැ. නමුත් උදව් කරන අය හැම රටකම ඉන්නවා. ඉතින් ඒක ගැටලුවකුත් නැහැ. ඔව් ඊට පස්සේ කෙනෙක් අහලා තියෙනවා ලෝගෝ එකක් එක්ක දාලා තියෙන්නේ UDA ලෝගෝ එකක් එක්ක හිතන්නේ දාලා තියෙන්නේ. ඒකට ඔයාලට හොයාගන්න පුළුවන් කවුද MSc වලට ගිහින් එන්නේ කියලා. එයාලට කතා කරාම දැනගන්න පුළුවන්. මේක තමයි අංක 1. තමයි දන්නා වුණ කෙනෙක් මාර්ගයෙන් දැනගැනීම. ඔව් තව කෙනෙක් අහලා තියෙනවා 190 සහ 491 ඩිෆරන්ස් එක මොකක්ද කියලා. මෙහෙමයි ඔය දෙකම සාමාන්‍යයෙන් මේ ප්‍රොවිෂනල් ඒ කියන්නේ මේ ස්ටේට් ස්පොන්සර්ඩ් වීසා කැටගරි දෙකක්. කියන්නේ ස්ටේට් නොමිනේෂන් එකක් ඔයාලට ඕන ඔය වීසාස් වලට ඇප්ලයි කරන්න. ඒතර 190 කියන්නේ පර්මනන්ට් රෙසිඩෙන්සි සබ් ක්ලාස් එකක්. කියන්නේ 190 වලට ඔයා ඇප්ලයි කරලා හම්බුනොත් ඔයාට ඒකේ මෙහෙමයි ඉතින් අපිට තියෙනවා පොඩි moral requirement එකක් අවුරුදු 2ක් හෝ 3ක් දීපු ස්ටේට් එකේ ඉන්න ඕනේ කියලා. හැබැයි ඒ අරින්න වෙන මුකුත් කන්ඩිෂන්ස් නැහැ. 491 කියන්නේ ඒක අවුරුදු 5කට ඉෂුව වෙන ප්‍රොවිෂනල් වීසා එකක්. ඒකට ඔය මෙඩිකෙයාර් බෙනිෆිට්ස් උත් හම්බ වෙනවා. මේ හෙල්ත් ඉන්ෂුරන්ස් එක. කන්ඩිෂන් එක තමයි අවුරුදු 3ක් දීපු ස්ටේට් එකේ මොන හරි යාලා නියම කරන සැලරි රික්වයර්මන්ට් එකකට රස්සාවක් කරන්න ඕනේ කියන. ඊට පස්සේ PR එකකට ඇප්ලයි කරන්න පුළුවන්. ඕක තමයි මම දකින ප්‍රධාන වෙනස. ඊට පස්සේ තව ප්‍රශ්නයක් තියෙනවා. 46 years old, having BSc in agriculture, 21 years experience in Department of Agriculture, migration opportunities. ඇත්තටම මම පෞද්ගලිකව දන්නේ කැනඩාවේ නවසීලන්තයේ ඒජ් ලිමිට් එක කීයද කියලා. නමුත් ඔස්ට්‍රේලියන් මයිග්‍රේෂන් වලදී නම් මැක්සිමම් ඒජ් එක වෙන්නේ 45. හැබැයි ඔක අදාළ වෙන්නේ නැහැ මේ work permits වලට. ඒ කියන්නේ employer sponsored visas වලට ඊට වඩා වැඩි වයසක කෙනෙක් තුනත් ඇප්ලයි කරන්න පුළුවන්. ඒකට ඔයා බලන්න කෙලින්ම පුළුවන් තරම් රස්සාව වලට ඇප්ලයි කරලා බලන්න කියන එක තමයි ඉතින් මට ඇත්තටම කියන්න වෙන්නේ. ඊට පස්සේ කියලා තියෙනවා masters skill immigration දෙකම try කරනවා නම් academic IELTS කරන්න පුළුවන්ද කියලා අහලා තියෙනවා. මම දැන් ඕස්ට්‍රේලියාව වලට නම් කරන්න පුළුවන්. Australian migration වලට
academic උත් accept කරනවා general ඒවත් accept කරනවා මම දන්න තරමින් මම migration agent කෙනෙක් නෙමෙයි. නමුත් මම දන්න විදිහට ඔය දෙකම accept කරනවා. අනිත් රටවල් ගැන මට අවබෝධයක් නැහැ skill migration සම්බන්ධව. ඊට පස්සේ තව ප්‍රශ්නයක් තියෙනවා. What's the likelihood of getting a scholarship for masters of coming through skill migration in Aussie? අර කලින් ප්‍රශ්නෙම තමයි මම හිතන්නේ අපි ඒක address කරා. ඉතින් ඊට පස්සේ තව ප්‍රශ්නයක් තියෙනවා නිර්මාලි අහනවා my husband is a bank associate more than 10 year experience government service officer any opportunities. ඇත්තටම මේක මේ අපිට උත්තර දෙන්න පුළුවන් දෙයක් නෙමෙයි මොකද අපි recruitment firm එකක් කරන අය නෙමෙයි. මේකෙන් ඇත්තටම කිසිම බලාපොරොත්තුවක් නැහැ. අපේ බලාපොරොත්තු අපි දන්න information share කරගන්න එක විතරයි. ඉතින් සමහර වෙලාවට හස්බන්ඩ්ට දැන් මම දන්න විදිහට ගත්තොත් bank associate කියන්නේ එයාගේ position එක බලන්න ඕනේ. දැන් උදාහරණයක් විදිහට ඕස්ට්‍රේලියාවේ තියෙන financial institution branch manager කියලා occupation එක. ලංකාවේ LB finance, Cambridge finance මොනවා හරි ලංකා finance companies වල ඉන්න අය manager විදිහට එයාලට පුළුවන් ඔය වගේ try කරන්න. ඒ වගේ occupations, skill occupations මම වෙන ඒවා මම දන්නේ නැහැ. ඔයා check කරලා බලන්න. skill occupations මොනවා හරි තියෙනවා නම් පුළුවන්. වෙයි. ඉතින් try කරලා බලන්න. එහෙම නැත්නම් job එකක් හොයාගන්න බලන්න. තව අහල් තියෙනවා is it possible to get PR by marrying a resident there? ඔව් ඉතින් මම හිතන පාත් එකක් කොහොමද තියෙනවා. යම් කිසි කාලයකට පස්සේ PR එකක් ගන්න පුළුවන්. ආයුර්වේදික් ડોක්ටර්ස්ලා ගැන මම ඇත්තටම දන්නේ නැහැ. නදීෂා දන්නවද මොනවා හරි opportunities තියෙනවද කියලා? නෑ එහෙම දන්නේ නැහැ. හොඳම දේ අර සීට් එකේ හෝ LinkedIn එකේ සර්ච් කරලා බලන එක. ආයුර්වේදික් මෙතන දාලා තියෙනවා ටෙක්ස්ටයිල් ඉන්ජිනියර්ස් ඒ හැමෝම සීට් කියන වෙබ්සයිට් එකේ ග්ලාස් මම ඒක ටයිප් කරන්නම් මේක. ඒක තමයි ඕස්ට්‍රේලියාවේ ලොකුම employment සම්බන්ධව vacancies publish වෙන වෙබ්සයිට් එක. ඊට අමතරව Indeed එකක් තියෙනවා. නමුත් සීක් එක තමයි ප්‍රධාන වශයෙන් තියෙන්නේ. ඉතින් apply කරලා බලන්න. අර මම කිව්වා වගේ පුළුවන් තරම් ඒකත් කියන්න ඕන. දැන් ඕක මේ ඔය ස්වීඩන් වලට එහෙම මට ෆින්ලන්ඩ් එහෙම නිතර ඇහෙනවා මේ අපිට කැපිටල් එකට යන්න ඕනේ. හෙල්සින්කි වලට නැත්නම් ස්ටොක්හෝම් වල මම කියන්නේ ඉතින් ඔය රටවල් වල කොහොමත් මාස්ටර්ස් වලට බැචලර්ස් වලට යුනිවර්සිටිස් හැම එකකම යම් ප්‍රමාණයක් තියෙනවා 20ක් හරි 25ක් හරි 30ක් හරි 35ක් 40ක්. ඒක ලංකාවේ ඔක්කොටම ওই දෙකට යන්න කොහොමත් බෑ. ඒ ජොබ් හොයද්දී උනත් ඕක පොඩ්ඩක් තම කැමති ඔයාලා කන්සිඩර් කරනවා. මම හිතන්නේ ඒක ටිකක් ප්‍රායෝගිකව සාර්ථක වෙයි. මොකද මේ සාමාන්‍යයෙන් එළියෙන් පිට රටකින් ඉමිග්‍රන්ට් කෙනෙක් ගන්න මම දන්න සහ මම විශ්වාස කරන විදිහට වැඩිපුරම අවශ්‍යතාවයක් තියෙන්නේ ඔය රීජනල් ඒරියාස් වල ඉන්න එම්ප්ලොයර්ස් වලට. මොකද එයාලට එම්ප්ලොයිස්ලා ආවත් රිටේන් කරගන්න බෑ. සිඩ්නි වලින් හෝ මෙල්බර්න් වලින් කෙනෙක් ගිහිල්ලා රීජනල් ඒරියා එක ආවසාවකට ගිහිල්ලා මාස 3ක් 6ක් වැඩ කරාට දිගටම ඉන්නේ නැහැ. හොඳම උදාහරණය අපේ චාමික. චාමික මේ හෝල්ස් ක්‍රීක් වල මම අවුරුදු ගාණක් ඉඳලා PR එක හදාගෙන ආපහු මෙල්බර්න් වලට එද්දි චාමික මට කියලා දෙනවා මෙල්බර්න් වල එයත් එක්ක ඒක කියන එක හරි නෑ. මේ ඔය කියන්නේ එහෙම තත්ත්වයක් තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් මේ තමන්ගේ වැඩේ වෙනවා නම් ඒක ටෙනන් ක්‍රීක්ද හෝල්ස් ක්‍රීක්ද බ්‍රූම්ද කොහේ හරි කිලෝමීටර් 2000ක් එහාද 3000ක් එහාද කියන එක විශේෂයෙන්ම තනි කෙනෙක්ට බැඳලත් නැත්නම් ප්‍රශ්නයක් වෙයි කියලා මම හිතන්නේ නැහැ. ඉතින් හැමතැනටම ඇප්ලයි කරන්න කියලා තමයි කියනවා. මම ඒක එතෙන්ට කියන්න ආපු එක තමයි මේ සාමාන්‍යයෙන් පිට රටින් ලංකාවෙන් හරි ඉන්දියාවෙන් හරි එම්ප්ලොයි කෙනෙක් ගන්න වැඩි ඉඩක් තියෙන්නේ. එහෙම එම්ප්ලොයි කෙනෙක් රට ඇතුලෙන් හොයාගන්න බැරි එම්ප්ලොයිස් වලට තමයි. ඒකට ඒ අය ගොඩක් වෙලාට ඉන්නේ ප්‍රධාන නගර වලින් බැහැරව තමයි ගොඩක් රස්සාවලට. දැන් අපි software වගේ ගත්තොත් ඉන්ඩස්ට්‍රි එක ඇත්තටම ප්‍රධාන නගර වල තියෙන්නේ. එතකොට අර වගේ තැන් වල ඇප්ලයි කරලා වැඩක් නැහැ. මං කියනවා මෙකැනික්ලා, චෙෆ්ලා, ෆාම් මැනේජර්ස්ලා ඒ වගේ දේවල් රූරල් ඒරියාස් වල පුළුවන් තරම් වැඩි වේට් එකක් දීලා ඇප්ලයි කරන්න බලන්න. එතකොට ඔයාලට ඔෆර් එකක් ගන්න chance එකක් තියෙනවා කියලා මම හිතනවා. ඉතින් ප්‍රශ්නයක් තියෙනවා what about with PhD කියලා. ඒ කියන්නේ මේ migration option එකක් වෙන්නේ කියහන්නේ. PhD එකක් කියන්නේ රැකියාවකට විදිහකමක් නෙමෙයි. PhD එකක් කියන කෙනෙකුට post doctorate එකකට යන්න පුළුවන්. PhD එක නිසා යන්න පුළුවන් එකම දේ තමයි post doctorate එක. එහෙම නැත්නම් PhD එකක් තියෙනවා කියන්නේ රක්ෂාපොදි විදිහකමක් නෙමෙයි.
ඒකට කවුරුත් මෙහි ජොබ් ඇඩ්වර්ටයිස්මන්ට් එක කොහොමද කියලා නේ PhD එකක් ඕන කෙනෙක් ඉල්ලනවා කියලා මේ ඇකඩමික් ඒ කියන්නේ ඇකඩමියාවල තියෙන පබ්ලිෂ් වෙන ජොබ් අරෙන්න PhD එක කියන්නේ විශ්වවිද්‍යාලයක හෝ නැත්නම් රිසර්ච් සෙන්ටර් එකකට අවශ්‍ය සුදුසුකමක් පබ්ලිෂ් වුණොත් විසා වේකන්සි එකක් PhD එක කියන්නේ කිසිම තැනක ලංකාවේ හෝ මැලේසියාවේ හෝ ලෝකෙ කිසිම තැනක රස්සාවක සුදුසුකමක් නෙමෙයි. ඒක මත යන්න පුළුවන් විශ්වවිද්‍යාල පර්යේෂණ ආයතන වලට. එහෙම නැත්නම් පෝස්ට් ඩොක්ටරේට් එකට. ඒ කියන්නේ හැබැයි මයිග්‍රේෂන් වලදී අහන්නේ PhD වලින් මයිග්‍රේට් වෙන්න බලන්න කියලා PhD එකකට මාස්ටර් එකකට වඩා ලකුණු 5ක් විතර මයිග්‍රේෂන් වලදී හම්බ වෙනවා. මාස්ටර් එකකට ගණන් ගන්නේ නැහැ නේද? ලකුණු දෙන්නේ නැහැ නේද? බැචලර්ස් වලට හම්බ වෙනවා PhD වලට හම්බ වෙනවා. නෑ බැචලර්ස් මාස්ටර්ස් දෙකටම මයිග්‍රේෂන් වලදී සාමාන්‍යයෙන් 491 වගේ ගත්තොත් 15ක් හම්බ වෙනවා. නමුත් PhDs වලට 20ක් දෙනවා. ඔච්චරයි ඉතින්. ඒ අරෙන්න අනිත් සුදුසුකම් ටික එහෙමම තියාගන්න ඕනේ. මම ඒක පොඩ්ඩක් කන්ෆර්ම් කරන්න නැත්නම් මම නිකන් වැරදි ඉන්ෆර්මේෂන් එකක්. මට මතක විදියට මම 2014 ඇප්ලයි කරන්න හදුවා කියලා ස්කිල් මයිග්‍රේෂන්. එතකොට මට මාස්ටර් එකක් තිබ්බනේ 2014 මම PhD එක කරගෙන හිටියා. ඒකට මගේ ලකුණු වලදී මට මාස්ටර් එකට ලකුණු එකතු වුනේ නැහැ. බැචලර් එකයි ඊට පස්සේ ඒගොල්ලෝ දෙන්නේ PhD එක. මම දැන් වෙනස් කරලා. ඔව් නෑ කොහොමද බැචලර් මාස්ටර්ස් 15යි PhD එකට 20යි. ඒ ලකුණු පහක වෙනසක් තියෙන්නේ. නමුත් වාගේ working experience මොනවද? ඒක මෙහි skill occupation එකක්ද කියන එක මත ඔයාලට එන්න පුළුවන්ද බැරිද කියන එක තීරණය වෙනවා. තව කෙනෙක් අහලා තියෙනවා නර්සිං ඇප්ලයි කරන එක ගැන opportunities. ඉතින් නර්සිං මම පොඩ්ඩක් දන්නවා මොකද මම මෙහි මම යම් කාලයක් ඒකට ඉන්වෝල් වෙලා හිටියා. මේ pathway programs promote කරන දෙයක් ගැන සම්බන්ධ. සාමාන්‍යයෙන් ඕස්ට්‍රේලියාවේ නර්සිං pathway එක වෙන්නේ registered nurse කියන කැටගරි එක RN කියන එක ගත්තොත් පිට රටක ඉන්න නර්ස් කෙනෙක් මෙහෙ එනවා නම් අපි ලංකාව ගමුකෝ ලංකාවේ නර්ස් කෙනෙක් නම් එයා ග්‍රැජුවේට් නර්ස් කෙනෙක් වෙන්න ඕනේ පළවෙනි දේ. ඒ අරෙන්න එතන තියෙන අවසානවන්තම දේ තමයි ලංකාවේ නර්සස්ලා 95ක් 98ක් ඉන්නේ අර නර්සිං ඩිප්ලෝමා එක තියෙන අය. ඉතින් ඒ ඩිප්ලෝමා එක තියෙන කෙනෙක්ට ලංකාවේ ඕපන් යුනිවර්සිටි එක වගේ තැනක ඩිග්‍රී එක කරලා තියෙනවා නම් ඒතකොට chance එකක් තියෙන්න පුළුවන්. එහෙම නැතුව ග්‍රැජුවේට් නර්ස් කෙනෙක් මෙහෙනවා නම් සාමාන්‍යයෙන් ඔතන ටෙස්ට් දෙකක් තියෙනවා. පළවෙනි එක NCLEX RN කියන ස්ටෑන්ඩඩ් ඇමරිකන් ටෙස්ට් එකක් ඒක. ඒකත් ලංකාවේ දැන් මම හිතන්නේ ලංකාවේ කරන්න බෑ. ඉන්දියා හරි සිංගප්පූරු වගේ රටකට ගිහිල්ලා කරන්න ඕනේ තියරි ටෙස්ට් එකක්. ඒක කරලා පාස් වුණාට පස්සේ මේ සවුත් ඕස්ට්‍රේලියාවල තමයි එකම සිමියුලේෂන් ලැබ් එක තියෙන්නේ නර්සස්ලාට ෆොරින් ග්‍රැජුවේට්ස්ලාට. මෙහි තියෙනවා ලැබ් එකක් ඇඩිලේඩ් වල. ඒකේ ඔයා කරන්න ඕනේ ප්‍රැක්ටිකල් ටෙස්ට් එකක්. ඒකට මෙහෙ එන්න ඕනේ. ඒකට මෙහෙ එන්න නම් ඔයා දැනට පබ්ලික් සෙක්ටර් එකේ වැඩ කරන නර්ස් කෙනෙක් වගේ වෙනවා නම් හොඳයි. එතන වීසා එකක් ගන්නත් ඕනේනේ. සෞඛ්‍ය අමාත්‍යාංශය හරහා ලීව් අප්‍රූවල් එකක් අරගෙන මෙහෙ ටෙස්ට් එකට රෙජිස්ටර් වෙලා මෙහෙ තියෙනවා ඒ ටෙස්ට් එකට ප්‍රිපෙයාර් කරන privately owned simulation labs ගානක් ගෙවලා කරගන්න පුළුවන්. ඉතින් ඇවිල්ලා මේ ඒ ටෙස්ට් එකත් පාස් වෙන්න ඕනේ. ඊට අමතරව IELTS 7 for each component තියෙන්න ඕනේ. ඔන්න ඔය කාරණා ටික තියෙනවා නම් ඔයාලට රෙජිස්ටර්ඩ් නර්ස් කෙනෙක් විදිහට ඕස්ට්‍රේලියාවේ අප්රේකත් එක්ක රෙජිස්ට්‍රේෂන් එක කරගන්න පුළුවන්. රෙජිස්ට්‍රේෂන් එක තියෙනවා නම් කොහොමත් මෙහි පදිංචියට එන්න පුළුවන් sooner or later. ඒක තමයි සාමාන්‍ය process එක. මම දන්න තරමින්. පස්සේ අපි තව ප්‍රශ්න මම හිතන්නේ සෑහෙන තියෙනවා වගේ අපි තව කීපයක් ආන්සර් කරමු. බුද්ධි ගහන is it essential to have a professional membership while going through skill assessment construction field එහෙම දෙයක් නැහැ බුද්ධික. ප්‍රොෆෙෂනල් membership එකක් අත්‍යවශ්‍ය නැහැ. නමුත් ඔයාගේ occupation අනුව ඒක වෙනස් වෙන්න පුළුවන්. ඔයා හොඳම දේ තමයි ඔයා අදාළ skill assessment body එකේ requirements ටික බලන එක. දැන් උදාහරණයක් විදිහට ගත්තොත් අපි ගොඩක් occupations process වෙන්නේ construction සම්බන්ධ එකකට wet assess වගේ assessment authority එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් engineers Australia වෙන්න පුළුවන්. එහෙම නැත්නම් TRA trade recognition Australia වෙන්න පුළුවන්. ඔයා බලන්න ඒ requirements වල මොනවද තියෙන්නේ කියන එක.
ෆාමසිස්ට් කෙනෙක් අහලා තියෙනවා bachelor's degree recognition එක තියෙනවා කියලා. I think do you know something can we work while doing PhD? ඔය ඉතින් PhD එකක් කරත් බැරි කමක් නෑ නේ. මම දැන් නදීෂා තමයි ඒකට ආන්සර් දෙන්න ඕනේ. කන්ඩිෂන් එක අනුව තමයි නේ. මේ රටේ එක බලුවොත් මොන වගේ ජොබ් එකක්ද කියලා. එතකොට PhD එකේ සමාජ රිසර්ච් අපි ඉතින් ලැබ් එකක කරන රිසර්ච් එකක් කියලා. අදාළ ප්‍රොෆෙසර්ත් එක්ක ලැබ් එකේ කොච්චර වෙලාවක් රිසර්ච් එක කරන්න ඕනද? ඔයාලට ස්ටයිපන් එකක් හම්බ වෙනවා නම් ඔයාලට සිද්ධ වෙනවා ග්‍රැජුවේට් ටීචර් ඇසිස්ටන්ට් කෙනෙක් විදියට ටීචින් ඇසිස්ටන්ට් කෙනෙක් විදියට යම් කිසි වෙලාවක් වැඩ කරන්න. එතකොට ප්‍රොෆෙසර්ගේ කාර්යභාරය යම් කිසි කොටසක් කවර් කරන්න. assignment mark කරන්න. ටෙස්ට් වල ඉන්විජිලේටර් විදියට ඉන්න. එහෙම කියනවා. ඒවත් එක්ක ඉතින් වෙලාවක් තිබ්බොත් වැඩ කරන්න පුළුවන්. casual jobs තියෙනවා. ඒ ආරෙන්න කරන්න පුළුවන් part time jobs තියෙනවා. night shift කරන්න පුළුවන් jobs තියෙනවා. ඉතින් කරන්න පුළුවන්. මේ අහන්නේ professionally වැඩ කරනවා part time PhD කියලා ජාතියක් තියෙනවා තමයි. ඔව්නේ. ඔව් part time PhD එකක් කරන්න පුළුවන්. ඔව් රවීෂ් අපේ ප්‍රශ්නෙට උත්තරේ දීලා තියෙනවා. මටත් ඒක වා කියද්දි හරියට ක්ලික් වුන්නේ නැහැ. රවීෂ කියන්නේ මේ බැචලර් ඕ මාස්ටර්ස් දෙකෙන් එකයි යාලා ඇක්සෙප්ට් කරන්නේ. ඒතර ඔයාට මාස්ටර් එකට ලකුණු හම්බෙන්නේ නොවෙන්න හේතුව තමයි ඔයා බැචලර් එකක් තිබ්බ හින්දා. PhD එකට 20ක් හම්බෙනවා. ඉතින් රවීෂත් හොඳයි. අහගෙන ඉඳලා තියෙනවා මුළු සෙෂන් එක. ඊළඟට security sector vacancies ගැන අහනවා. ඉතින් security sector vacancies තියෙන්න පුළුවන්. නමුත් කොච්චර දුරට ලංකාවේ කෙනෙක්ට මෙහි ලංකාවේ ඉඳගෙන මෙහි security job එකක් හොයාගන්න පුළුවන් කියන එක මම දන්නේ නැහැ. ඉතින් apply කළාම තමයි බලන්න වෙන්නේ. ඊට පස්සේ තව තියෙනවා MSc එකක් කරනවා නම් හොඳයිද කියලා අහලා තියෙනවා. එහෙම නැත්නම් skill developing courses කරනවා නම් හොඳයිද කියලා අහලා තියෙනවා. ඒක ගැන වාගේ අදහස මොකක්ද? skill developing courses කියන්නේ online අපි කරන courses skill developing courses කියන එකෙන් තමන්ගේ skill එකක් වර්ධනය වෙනවා මිසක් ඒක තමන්ගේ skill assessment එකට තමන්ගේ job based skill assessment එකට ලකුණු ගන්න හේතුවක් වෙන්නේ නැහැ. නේද සමන්ක? ඒක මේ තමන්ට develop වෙන්න ඒක okay. MSc එකක් කියන්නේ ඉතින් මේක consider වෙනවා. තමයි migration වලදී හෝ PhD එකකට apply කිරීමේදී හෝ MSc සුදුසුකම consider වෙනවා. skills developing කියන්නේ තමන්ට ඒක හරියට ඔයා මූලට facial දානවා. ඔයා ලස්සන වෙනවා. ඒක ඔයා develop කරන දෙයක්. ඒකෙන් අනිත් අයට වෙනස් නැහැ. ඔයාට prove කරන්න අමාරුයි. දැන් ඔය කතාවම තමයි මම හිතන්නේ අපි දෙන කතා කරලා ළඟදී අර ඉන්ටර්නෙට් entrepreneurs දැන් ගොඩාක් ඉන්නවනේ. ඒක ඉගෙන ගන්න එපා online සල්ලි පාන්න වගේ ඒක ඔය වගේ දෙයක් නේද තියෙන්නේ. ඒ කියන්නේ මගේ අදහස තමයි දැන් ඉගෙන ගත්තොත් කියන්නේ මොනවා හරි බෑ ෆෝමල් ක්වොලිෆිකේෂන් එකක් තියෙනවා කියන්නේ ඉන්ටර්නෙට් හරහා සල්ලි හොයන කෙනෙක්ට වුණත් පිට රටකට පදිංචි වෙන්න යන්න හරි මොනවා හරි කාරණාවකදී තමන්ගේ ස්කිල්ස් පෙන්වන්න පුළුවන් පේපර් ක්වොලිෆිකේෂන් නේද? එහෙම එකක් තියෙනවනේ දැන් ඔය ගොඩක් ඉගෙන ගන්න එපා. මේ වගේ මම එහෙම දැකලා තියෙනවා. දැන් එහෙම පොඩි ට්‍රෙන්ඩ් එකක් තියෙනවා සමහර පොඩි ළමයි අතරේ. මට එක ප්‍රශ්නෙකට උත්තර දෙන්න ඕන සමහරවිට PhD plus 2 years teaching experience කියලා ඔයා කලින් ප්‍රශ්න අහපු කෙනා වෙන්න ඇති අහලා තියෙන්නේ. ඔයාට පුළුවන් CSIRO website එක CSIRO website එකට ගිහිල්ලා ඔයාගේ field එකේ vacancy එතන තියෙනවද බලන්න. එහෙම නැත්නම් ලෝකේ ඔයාට ඕස්ට්‍රේලියාව ගැන කියනවා. ඕස්ට්‍රේලියාවේ තියෙන ඕනම යුනිවර්සිටි එකකට teaching වලට apply කරන්න. එතකොට ඒ යුනිවර්සිටි වල open වෙන post doctoral vacancies වලට apply කරන්න. CSIRO එකේ තමයි වැඩිපුර open වෙන්නේ. හැබැයි seat එකෙත් දානවා. seat එකේ post doctoral positions දානවා. තමන්ගේ area එක මොකද්ද? ඒකත් එක්ක අපි හිතමු nanotechnology කියලා nanotechnology post doctoral කියලා ගහුවම LinkedIn එකේ seat එකේ. ලෝකේ හැමතැනම මේව හොයාගන්න පුළුවන්. ඕස්ට්‍රේලියාවේ නම් seat එකේ. ලෝකේ තියෙන ඒවා නම් LinkedIn එකේ. තව iPhone 7 කියන එකෙන් මැසේජ් කරන කෙනාට තව මොනවද දැනගන්න තියෙන්නේ මේ සම්බන්ධයෙන්. ඔයාගේ ඒරියා එක මොකක්ද කිව්වොත් මට උදව් කරන්න පුළුවන් තව දුරටත්.
එයාගේ ප්‍රශ්නේ මම හිතන්නේ ක්ලියර් වෙන්නේ නැති. එහෙම නැත්නම් නදීෂට මැසේජ් එකක් දැම්මත් කමක් නැහැ නේ. මොන හරි ප්‍රශ්න තියෙනවනම්. එයා කියලා තියෙනවා සිවිල් ඇන් එන්වයරන්මන්ටල්. සිවිල් ඇන්ඩ් එන්වයරන්මන්ට් කියනවා මම CSIR කියලා ගහන්න ඕනේ. CSIR කියන වෙබ්සයිට් එක බලන්න. ඒක තමයි ඔස්ට්‍රේලියාවේ තියෙන ගවර්න්මන්ට් රිසර්ච් බේස්ඩ් ජොබ් ඕපන් වෙන වෙබ්සයිට් එක. ඒක බලන්න. ඒ අරෙන්න සීට් එක. ඒ අරෙන්න LinkedIn එක. මේ දෙකේම ජෙනරල් ලයින් එකේ සර්ච් කරන්න PhD in water treatment තමයි ඉතින් ඔය තුනේම try කරන්න. එක්කෝ උගන්වන්න එහෙම නැත්නම් රිසර්ච් කෙනෙක් විදියට මේ දෙකම ඔයාලට try කරන්න පුළුවන්. ඒකත් අරෙන්න jobs වලට යන්න පුළුවන්. මොකද water කියන්නේ water based job sector එකේ සමහරවිට මෙහි අර ප්‍රොමෝට් කරමින් යන ඕස්ට්‍රේලියාවේ රිසර්ච් ප්‍රයොරිටිස් වලින් එකක්. එතකොට water සම්බන්ධ ආයතන තියෙනවා. උදාහරණයක් විදිහට මේ අපිට තියෙන STQ water. මෙන්න මේ වෙබ්සයිට් වලට ගිහින් බලන්න. South East Queensland water කියන එක STQ water. මට දැනට ඔළුවට මතක් වෙන්නේ ඒක. ඒ කියන්නේ water board එක වගේ අපේ ප්‍රාන්තෙට තියෙන STQ water. ඔයගලන්ට තියෙන එකද? අපිට තියෙන SA water. SA water. South මේ වගේ වෙබ්සයිට් වල ඔයාලට Google search කරලා බලන්න ඕස්ට්‍රේලියාවේ තියෙන water companies මොනවද කියලා. එතකොට ඒවට apply කරන්න. seat එකේ බලන්න ඔයාගේ research area එක ගහමු seat එකේ water treatment engineer. ඒ වගේ ඔයාගේ position එකක් හිතින් හිතාගෙන search කරන්න. ඕන තරම් job හොයාගන්න පුළුවන්. industry එකට යනවාද, academia එකට යනවාද, දෙකටම යනවාද, research කරනවාද මේ හැම එකේම opportunities තියෙනවා. මම හිතන්නේ මේ නදීෂ අපි ෆයිනල් ක්වෙස්චන් එක ගමු. රොෂානාල් දිනනවා යාට දැනට බැචලර් එකක් සහ මාස්ටර් එකක් දෙකම තියෙනවා. නමුත් එක්ස්පීරියන්ස් නැහැ. ඒතර එක්ස්පීරියන්ස් හදාගන්න යාට ෆ්‍රෙෂර් කෙනෙක් විදිහට ජොබ් එකක් හොයාගන්න පුළුවන්ද කියලා මම හිතන්නේ ඔය පිටරට ගැන කතා කරනවා නම් මම කැමතියි ඔයාගේ අදහස ඒක ගැන දැනගන්න. ෆ්‍රෙෂර් කෙනෙක්ට මෙහි try එකක් දෙන්න පුළුවන්ද රස්සාවක් හොයාගන්න? රොෂාන් මේ රටේ සම්පූර්ණ කරපු කෙනෙක්ද දන්නේ නැහැ සමහරවිට. මේ රටේ සම්පූර්ණ කරා නම් මේ රටේ තියෙන හොඳම දේ තමයි ඉන්ටර්න් කෙනෙක් විදියට ගවර්න්මන්ට් හෝ ප්‍රයිවට් සෙක්ටර් තැනකට ජොයින් වෙන එක. නෝ. ඔයා ලංකාවේ නම් ඉන්නේ නෑ ලංකාවෙන් හදාගන්න. ඒකට කාලය ගත කරලා ඒක හදාගන්න මොකෝ ඒක වර්ක් ඒ නිදංගු කළා ලංකාවෙන් හදාගෙන හරියට ඇප්ලයි කරන එක සුදුසුයි කියලා තමයි මම හිතන්නේ. මෙහේ ප්‍රොෆෙෂනල් කෙනෙක් විදිහට පටන් ගන්න මට අයිඩියා එකක් නැහැ. මොකද මේ රට ගන්නෙ දැන් ඒගොල්ලන්ට දෙයක් ලබා ගන්නනේ ඕනේ කෙනෙක් ගන්න. හිතනවා. ඒ කියන්නේ සාමාන්‍ය මම මුලින් කියපු තැනට එනවා නම් අර මම කියපු පොඩි ළමයාගේ කතාව තමයි. එයා එනවා ලංකාවේ ඉඳන් මෙල්බර්න් වලට software engineering කරන්න. එයත් එක්ක සමහර එයාගේ යාළුවෝ ලංකාවේ ස්ලිට් එකට NSBM එකට යනවා ඉගෙන ගන්න. එයා ඩිග්‍රී එක කරලා ඉවරෙද්දී එයාගේ යාළුවොත් ලංකාවේ ඩිග්‍රී එක කරලා ඉවරලා ලංකාවේ හොඳ කම්පනීස් වල වර්ක් කරනවා. මේ ළමයට software industry එකේ job එකක් හම්බෙන්නේ නැහැ fresh මේ out of university විදිහට. PR එක දාගන්න සුදුසු මට්ටමේ. මොකද අවුරුදු දෙකක් ඇතුලේ අවුරුද්දක්වත් professional job එක ඉගෙන ගත්ත දෙයට අදාළ රස්සාවක් කරොත් තමයි අර PR එක හදා ගන්න පුළුවන්. ඒ ළමයා ලංකාවට යන්න හදනවා experience හදාගන්න. මොකද මෙහි බැචලර් එකක් කරලා එළියට ආපු ගමන් මෙහි ඉන්න Australian born high scores අරගෙන යුනිවර්සිටි ගියපු කොටසක් ඉතින් ඒ ළමයි එක්ක තමයි අර job entry level jobs වලට compete කරන්න වෙන්නේ. bachelors වලදී. නමුත් masters වලදී ඉතින් ලංකාවේ degree එකක් කරලා experience හදාගෙන masters වලට එනවා නම් එහෙම නැත්නම් ලංකාවේ degree එකක් කරලා මෙහි පදිංචියට එනවා නම් සමහර ඉන්ඩස්ට්‍රීස් වල ඉතින් ගොඩක් වෙලාට රස්සාවක් හොදාගන්න පුළුවන්. සාදින් හොඳම උදාහරණේ නදීෂා. මෙහි ඇවිල්ලා තාම කෙටි කාලෙකදී ජොබ් එකක් හම්බුණානේ වාගේ ෆීල්ඩ් එකෙන් වගේ. ඔව්. ඉතින් ඒක තමයි අපි මේක ඉවර කරමු. මොකද ගොඩාක් ඇදී යන නිසා ඉතින් මිනිස්සුන්ටත් මේක බෝරින්. අපිට දිගටම කරන්න මේ තව එක ප්‍රශ්නයක් කවුරු හරි ඔව් කියන්න. බයෝමෙඩිකල් පාත් එක ගැන ඔව් මම ඒක තමයි මේ කියන්න හැදුවේ.
මෙහෙමයි සාමාන්‍යයෙන් බයෝමෙඩිකල් සයන්ස් කරලා PR එකක් දාගන්න පුළුවන්ද බැරිද කියන එක මට මේ වෙලාවේ උත්තර දෙන්න පුළුවන් දෙයක් නෙවෙයි. මොකද මට ඒ ගැන අයිඩියා එකක් නැති නිසා. ඔයාට ඕක බලන්න පුළුවන් ලේසිම දේ තමයි ඔයා සර්ච් කරලා බලන්න skilled occupation list එක ඔස්ට්‍රේලියාවේ. list එක සර්ච් කරලා බලන්න biomedical related options මොනවද ඔයාට තියෙන්නේ කියලා. එතකොට ඕකෙන් ඔයා සර්ච් කරලා බලන්න මොනවද ඔයාට තියෙන occupations. ඒ occupation මොකද මෙහි ඩිග්‍රී එක නෙමෙයි හැමතිස්සෙම අදාළ වෙන්නේ. ඩිග්‍රී එකෙන් PR එක පුළුවන්ද කියලා දැන් ඔයා මගෙන් අහුවත් නර්සිං වලින් පුළුවන්ද PR apply කරන්න පුළුවන් කියලා මං කෙලින්ම කියනවා පුළුවන් කියලා. Bachelor of Nursing එකක් මෙහි registered nurse කෙනෙක් වෙන්න පුළුවන් accredited එකක් කරනවා නම් මෙහි වෙන්න පුළුවන්. ඔයා මෙහි MBBS එකක් කරනවා නම් අනිවාර්යයෙන්ම ડોක්ටර් කෙනෙක් විදිහට registration එක තියෙනවා නම් ගන්න පුළුවන්. බයෝමෙඩිකල් වලින් PR දාගන්න පුළුවන්ද කියන එක ඇත්තටම වෙනස් වෙනවා ඔයාගේ occupation එක මත. මොකද දැන් අපි ගත්තොත් MBBS සහ nursing වගේ ඒවා regulated occupations. එතකොට ඒ වගේ registration එකක් තියෙන කෙනෙක්ට රස්සාවක් හොයාගන්න පුළුවන් වෙන requirement එකක් නැහැ. හැබැයි biomedical science වගේ ඒවට මම දන්නේ මොනවද තියෙන occupations කියන එක. skilled occupation එකක් තියෙනවනම් ඒකේ අදාළ requirements ටික සම්පූර්ණ කරනවා නම් ඔයාට PR එකක් හදාගන්න පුළුවන් වෙන්න ඕනේ. ඒක occupations මත තමයි වෙනස් වෙන්නේ. තව කෙනෙක් අහලා තිබ්බා මේ NDS civil engineering වලින් PR ගන්න පුළුවන්ද කියලා. අනිවාර්යයෙන්ම පුළුවන්. මෙහි NDS වලින් ආපු ඕන තරම් ඉන්නවා ලංකාවේ තියෙන හොඳම qualification. No doubt about it. ඕන තරම් ඉන්නවා. ඔයා බලන්න ඔයාට එන්න පුළුවන් occupations මොනවද? civil engineering technician ද, civil engineering draft person ද, civil engineer නම් මං හිතන්නේ පුළුවන් වෙයි කියලා. ඔයා බලන්න occupations ටික බලන්න NDS වලින් එන්න පුළුවන් ආපු අයත් ඕන තරම් ඉන්නවා. In fact මේ South Australia වල ඉන්න එකම build up ලංකාවේ යෝජන එක තියෙන NDS civil කරපු කෙනෙක්. මේ ඊට පස්සේ තව තියෙනවා ප්‍රශ්නයක් තුෂාර. How about teaching opportunities in Australia? Teaching opportunities? For teaching opportunities, there's a kind of a requirement to fulfill. You always have, like for an example, if you come from a graduate teaching background, as far as I know, you have to complete something they call postgraduate diploma of education. From I think they conduct this program at two different universities, University of Colombo and the Open University of Sri Lanka. And then you had to apply for a skill assessment. The degree of University of Colombo. Yeah. So it's a completely different process. At the moment, I don't have any like in-depth idea about it. All I can tell you at the moment is it's possible, provided you fulfill the this additional requirement. Right, thank you. No worries. Thank you. තව කෙනෙක් අහලා තියෙනවා 7 years experience එකක් තියෙනවලු UN එකේ MBA system. Can you advise me on the most appropriate option? I think Nadeesha can answer is better. Yes, appropriate option. I cannot advise you on this, but words giving it a try for both employment and PhD both. This whatever works first, you can go with it. That's the best option. Yeah. Okay. තව අහලා තියෙනවා කෙනෙක් 3-year degree in civil engineering, 8 years experience as technical officer in lane be my professional category. මේක නදීෂා ටිකක් complex නේද? ඒ කියන්නේ එයා අහන්නේ මොකද්ද එයාගේ category එක apply කරන්න පුළුවන් කියලා. civil degree එකක් තියෙනවා නම් 8 years experience තියෙනවා නම් TO කෙනෙක් විදිහට ඔයා apply කරන job එකට ඔය ටික qualification experience කියලානේ සමහරට ගන්න. Post qualification experience. So you have to obtain the qualification first, right? එතකොට මෙයාට degree එක base කරගෙන යනවා නම් degree එක අරගෙන තියෙන්නේ ගිය අවුරුද්ද නම් post qualification experience degree holder කෙනෙක් විදිහට ඔයාට තියෙන්නේ අවුරුද්දක්. හැබැයි ඔයාගේ post qualification experience එක ඔයාට technical officer කෙනෙක් විදිහට අවුරුදු 8කට කලින් ඔයා අරගෙන තියෙනවා නම් ඔයාට ඒ diploma එක හෝ ඒ certificate එකයි අවුරුදු 8ක experience එක. එතකොට ඔයා TA. අපෙන ඔයා bachelor එකත් එක්ක යනවා නම්
බැචලර් එක ඉවර වුණාට ඒ කියන්නේ බැචලර් එක ගත්ත දවසට පස්සේ ඉඳන් තමයි ඔයගේ එක්ස්පීරියන්ස් එක හැදෙන්නේ. බෙටර්ස් එකේදී තමයි අපි ඇසෙස් කරනකොට මුල් මාස 6ක් විතර අයින් කරනවා නේද? ඔයාලට මතකද? මුල් මාස 6ක් කවුන්ට් වෙන්නේ නැහැ. මට අවුරුදු 4යි මාස 8ක් තිබ්බා. එතකොට මට අවුරුදු 4යි මාස 2යි වගේ කියලා තමයි qualification case by assessment case එක basis වෙනස් වෙන දෙයක්. සමහරුන්ට කවුන්ට් කරන්න. ඒ කියන්නේ මෙහෙම end of the day මමත් හරියටම ඒ ක්‍රයිටීරියාස් ගැන අයිඩියා එකක් නැහැ. නමුත් කොහොමත් මම කියන්නේ ඔය හරියටම මිනිමම්ස් තියාගෙන කිසිම දෙයක් try කරන්න එපා කියන එක. ඒ කියන්නේ මේ මම කියන්නේ ඔය scholarships වගේ දේවල් නෙමෙයි. ඔය skill assessments වගේ කාරණාවලදී ටිකක් හැම පැත්තෙම අපි safe වෙන තරමට දැන් මගේ කවුරු හරි આવුවොත් අවුරුදු 5ක් working experience තියෙනවා කියලා මම හැමතිස්සෙම අවුරුදු 3ට තමයි points ටික හදන්නේ. මේ මොකද එතකොට එහෙම බලුවම යෝ විදියට ඇප්ලයි කරන එක හරි නේද සමහරවිට යාට තියෙන්නේ ටෙක්නිකල් කොලෙජ් වගේ ලංකාවේ පිළිගත්ත ඩිප්ලෝමා එකක් හෝ සර්ටිෆිකේට් එකක් නම් ඒකත් එක්ක 8 years එක යන්නේක ඕකේ වෙනවා නේ. يعني ඒක හොඳයි සහ ඉතින් යාට ඇප්ලයි කරන්න බෑ. ඔව් එහෙම වෙන්න පුළුවන්. ඉතින් තව කෙනෙක් අහලා තියෙනවා food science and technology ගැන. මාස්ටර්ස් වල ඒක මම හිතන්නේ මට උත්තර දෙන්න පුළුවන් ෆින්ලන්ඩ් වගේ ඔප්ෂන්ස් කියලා අහලා තියෙනවා. ඉතින් ඔය හැම රටකම දැන් අපි ගත්ත ස්වීඩන් වලත් food science related option දෙකක් විතර ඉංග්‍රීසි මීඩියම් තියෙනවා. නෝර්වේ වල තියෙන්න පුළුවන්. basically හැම රටකම මම ගොඩක් කැමතියි දැන් ඔය ඇත්තටම ඔය නෝර්දික් රටවල් ටිකක් saturated වගේ නේ. කියන්නේ ගොඩක් apply කරන ප්‍රමාණය වැඩි. ඒකට කම්පිටිෂන් එක apply කරන්න. නමුත් මම කියන්නේ ඒකත් එක්කව තව options පුළුවන් තරම් apply කරන්න. දැන් උදාහරණයක් විදිහට ජර්මනි වගේ රටක් ගත්තොත් annual living cost එකක් ඔයාගාව තියෙන්න ඕනේ වීසා එකකට යද්දි. එයාරෙන්න tuition fee එක ගොඩාක්ම අඩු amount එකක් තමයි public universities වල ගෙවන්න වෙන්නේ. ඒ වගේ මට මතකයි දැන් අවුරුදු 4-5කට කලින් ඒ ක්ලයන්ට් කෙනෙක් මගේ ඇඩ්මිෂන් එකක් අරගෙන ආවා ඉටලියන් යුනිවර්සිටි එකකට. මට මතක නෑ නම. මට මතක විදිහට University of Florence හරි University of මොකක් හරි යුරෝ 800යි එයා කරේ MSc in economics. මම බැලුවේ රෑන්ක් කිනුත් හොඳයි යුනිවර්සිටි එක. පබ්ලික් යුනිවර්සිටි එක. ඉටලිය වල යුරෝ 800යි annual tuition fee එක English medium MSc in economics master එකේ tuition fee එක. ඒ කාලේ යුරෝ එක 100 ගානට තිබ්බේ. රුපියල් ලක්ෂයක් 1.20ක් විතර. ඒ කාලේ මං හිතන්නේ ලංකාවේ පබ්ලික් යුනිවර්සිටි එකක මාස්ටර් එකකුත් ලක්ෂ 2.5ක් එහෙම තියෙනවා. ඉතින් මම කියන්නේ මල්ටිපල් ඔප්ෂන්ස් පුළුවන් තරම් ඇප්ලයි කරන්න. ගොඩාක් මම දැකලා තියෙන්නේ නම් හැබැයි ටියුෂන් ෆීස් අඩුම කියන්නේ ජීවත් වෙන්න අපි කියන්නේ හියුමන් ඩෙවලොප්මන්ට් ඉන්ඩෙක්ස් එකේ උඩ ඉන්න රටවල් ගත්තොත් ටියුෂන් ෆීස් අඩුම තියෙන්නේ. ස්කෝලර්ෂිප් කතාව අමතක කරොත් ගෙවලා යන ඔප්ෂන්ස් වලදී ටියුෂන් ෆීස් අඩුම තියෙන්නේ යුරෝපේ තමයි. ඕන තරම් තියෙන්න පුළුවන් යුනිවර්සිටිස් ඉංග්‍රීසි මීඩියම් මාස්ටර්ස් තියෙන ගොඩක් අඩු ටියුෂන් ෆීස් තියෙන පුළුවන් තරම් ඉන්ටර්නෙට් එකේ ඔය ඩීටේල්ස් ඔක්කොම තියෙනවා. එකින් එකට අරගෙන බලන්න. මං හිතන්නේ නදීෂා අපි මේක ඉවර කරොත් හොඳයි නේද? මේ තව ප්‍රශ්න ටිකක් නම් තියෙනවා. මම හිතන්නේ තුෂාර්ගේ ප්‍රශ්නෙට ඔව් මේ තව HND in agriculture, BSc in agriculture and plantation management, MSc in plant breeding and technology, still reading. Up to now, I have 7 years experience in both agriculture and marketing field. Currently work as a tissue culture technician in government sector in Sri Lanka. I want to know about whether it should be able. Yeah, Hanne direct job එකක් හරි PhD එකක් හරි හොයාගන්න පුළුවන්ද කියලා. CSIR ඒකනොත් බැරි වෙන එකක් නෑ නේ. CSIR වෙබ්සයිට් එක. වෙබ්සයිට් එක දාලා තියෙනවා CSIR එක. ආරෝනේ මේක නේද නදීෂා? මම ටයිප් කරාපො. CSIR ඔව් එහෙමනම් පොඩ්ඩක් මමත් හිතන්නේ යාට ෆෙයාර් චාන්සස් තියෙනවා. try කරලා බලන්න. මොනවා හරි තිබුණොත් අපි කොහොමද සෙෂන් එකක් තව මාසකින් දෙකකින් කරන්න බලමු. ඒ කාලෙට තියෙන තත්ත්වය බලලා. මටත් ඇත්තටම කියා ගන්න ඕනේ. ඒ කියන්නේ මම දකින හැමතැනම මට යන්න ඕනේ. මට ඇත්තටම මේ සමහර වෙලාවට කිව්වට කමන්නේ. ඒ කියන්නේ මට දැන් මම මගේ ඇප්ලිකේෂන් පීරියඩ් අතරේ මට එනවා මැසේජස්
ඔය වගේ දේවල් අහලා ඉගෙන ඕස්ට්‍රේලියා යන්න ඕනේ සමහරු මයිග්‍රේට් වෙන්න ඕනේ අරක හොඳයිද මේක හොඳයිද ඉතින් මම බැලුවා මේ වගේ එකකදී අපිට ගොඩක් කවර් කරන්න පුළුවන් මම දන්නවා ඇත්ත ඒ ගැන ඉන්ට්‍රෙස්ටඩ් කියලා ඉතින් අන්තිමට වාට මොකද්ද මේ මට මේ තුෂාරට පොඩි උත්තරයක් දෙන්න තියෙනවා තුෂාර ඕස්ට්‍රේලියාවම නෙමෙයි දැන් මාලදිව ඉන ඊට පස්සේ ඔය වෙන රටවල් තියෙනවා මැද පෙරදිග රටවල් ටීචින් යන්න පුළුවන් එතකොට පළවෙනි දේ තමයි භාෂාව හදා ගන්න ඕනේ මම හිතන්නේ IELTS යම් කිසි ප්‍රමාණයක් තියෙනවා පෙන්වන්න ඕනේ මොකද දැන් ඔය අය රටට ගියාම මේ මාධ්‍යයෙන් උගන්වන්න ඕනේ එතකොට මුලින් මේක හදාගන්න ඒ ඇරෙන්න මාලදිව වෙන වගේ රටවල් එහෙම නැත්නම් සිංහල ඉස්කෝලේ තියෙනවා සමහර රටවල තමයි මැද පෙරදිග වල මිඩල් ඊස්ට් වල එහෙම තියෙනවා ඒවට try කරන්න පුළුවන් ඉතින් සමහර වෙලාවට ඊට අමතරව UN එකේ වගේ තියෙන්න පුළුවන් නේද ටීචින් පොසිෂන්ස් නදීෂා ඔය ගොඩක් ඩෙවලොපින් රටවල් වල UN volunteer UNV අනේ සමහර එක ටයිප් කරලා address එක දාන්න UN volunteer කෙනෙක් විදියට ඔයා ප්‍රොෆයිල් එකක් හදා ඔයා කියන්නේ මෙතන මේ අහගෙන ඉන්න හැමෝටම පුළුවන් ප්‍රොෆයිල් එකක් හදාගන්න. එතකොට volunteer කිව්වට ගෙවනවා. අදාළ pay category එකේ ඔයගොල්ලෝ ගෙවනවා UN volunteer එකෙන් තමයි ඒක කරන්නේ. එතකොට ඒගොල්ලෝ UN volunteer mission යන time වලට ඔයගොල්ලන්ව අනියුක්ත කරනවා vacancies ආපු ගමන් අපි හිතමු ඒගොල්ලෝ ඉස්කෝලයක් දානවා. හැබැයි ඉතින් ඒ යටින් තියෙන time වල ඒ කියන්නේ UN missions යන time වල ඉස්කෝලයක් දැම්මම ඒකට ටීචර්ස්ලා, hospital එකක් දැම්මොත් ඒකට doctorsලා, health support workersලා. ඉතින් UNV එකේ ප්‍රොෆයිල් එකක් හදාගෙන try කරලා බලන්න. එහෙනම් මේ thank you නදීෂා. මං හිතන්නේ අපිට සාමාන්‍යයෙන් basic idea එකක් දෙන්න පුළුවන් වුණා කියලා මං හිතනවා. ඔය මොනවා හරි නොදන්න දෙයක් තියෙනවා නම් මං හිතන්නේ සාර්ථකම දේ තමයි ඒ ගැන හොයන එක. හැබැයි official channels වලින්. official channels වලින්. ඒ කියන්නේ එහෙම ප්‍රශ්නකුත් තියෙනවා. ඒ කියන්නේ මට ඔය ගොඩක් අය කතා කරනවා අර රටට වීසා දෙන්නේ නැහැ නේද දැන්. මේ එහෙම දෙයක් නැහැ. එහෙම වීසා වල මම නම් දැනුවත් එහෙම ප්‍රශ්නයක් නැහැ තාමත්. යම් අඩුවීමක් තියෙන්න පුළුවන්. නමුත් ඕකේ වෙන්නේ ඉතින් අර නෙගටිව් ඩිසිෂන්ස් එද්දි ගොඩක් වෙලාවට ඒක යන්නේ ක්‍රයිසිස් එක පිටින්. දැන් ඒ වගේ දේවල් තියෙනවා. ඉතින් එහෙම දේවල් ෂෙයා වෙන ඒවා නබල පුළුවන් නම් ඒ රටවල් වල ඔෆිෂියල් පෝර්ටල්ස් බලන්න සාවා දන්න යාළුවන්ගේ අනිත් කවුරු හරි රිසෝස් පර්සන්ස්ලා ඉන්නවා නම් එයාලගෙන් බලන්න. එහෙනම් thank you හැමෝටම මේ සෙෂන් එකට join වුණාට මේක පැය දෙකක් විතර ගියා හරියටම. thank you Nadeesha. අපි ආයෙ එකක් කරමු. Thank you everyone. Have a good weekend. No worries. Good night.